පිළිගන්නවා සහ ඔබ සංක්ෂිප්ත සටහන් කියව බැලුවා ඉතාමත් හොඳින් ඒවා පිළියෙල කරලා තියෙන බවක් පේනවා. මුලින්ම මම කැමැති ආරාධනා කරන්න මේ දියාරුවන පක්ෂ දේශපාලන හමුවේ අභියෝගයක් වන පුද්ගල දේශපාලනය HSU ගීතාංජලි දේශපාලන විද්‍යා හා රාජ්‍ය ප්‍රතිපත්ති අධ්‍යනාංශය කොළඹ විශ්වවිද්‍යාලයේ ආරාධනා කරනවා මේ තමන්ගේ අදහස ඉදිරිපත් කරන්න. Thank you. බොහොම ස්තුතියි මහාචාර්යතුමනි. මම රචනී උමාෂා ගීතාංජලි දේශපාලන විද්‍යා හා රාජ්‍ය ප්‍රතිපත්ති අධ්‍යයනාංශය කොළඹ විශ්වවිද්‍යාලය. වත්මන් ශ්‍රී ලංකාවේ ක්‍රියාත්මක වූ සහ ක්‍රියාත්මක කිරීමට උත්සාහ දරූ නව දේශපාලනික වෙනස් වීම් සහ ප්‍රවණතා සංස්කෘතිය තුළ පක්ෂ දේශපාලනයේ සිදුවමින් පවතින වෙනස් වීම් හමුවේ පුද්ගල දේශපාලනය සම්බන්ධයෙන් අධ්‍යයනය කිරීමක් තමයි මෙම පර්යේෂණය තුළින් සිදුවන්නේ. ඒ අනුව දියාරුවන පක්ෂ දේශපාලනය හමුවේ අභියෝගයක් වන පුද්ගල දේශපාලනය වශයෙන් මගේ ප්‍රධාන පර්යේෂණ මාතෘකාව සකස් කෙරුණා. පර්යේෂණ සන්දර්භය පිළිබඳව අධ්‍යයනය කිරීමේදී ප්‍රථමයෙන්ම පර්යේෂණ හැඳින්වීමත්, දෙවනුව පර්යේෂණ අරමුණු, අනතුරුව ක්‍රමවේදය සහ විධික්‍රම, පර්යේෂණ සොයා ගැනීම, සමාලෝචනය සහ අවසාන වශයෙන් ආශ්‍රිත ග්‍රන්ථ නාමාවලිය ඉදිරිපත් කිරීමට බලාපොරොත්තු වෙනවා. රාජ්‍යයක දේශපාලන මතවාද හැඩගැස්වීම වගේම එහි වාසය කරන ජනතාව දේශපාලනික වශයෙන් සවිබල ගැන්වීමට අවශ්‍ය කරන පදනම සැකසෙන්නේ දේශපාලන පක්ෂ ක්‍රමය හරහා. ඒ නිසාවෙන්මයි එඩ්මන්ඩ් බර්ග් විසින් දේශපාලන පක්ෂයක් යනු සියලු දෙනාම එකඟත්වය පළ කරන යම් විශේෂිත මූලධර්මයක් මත පදනම් ඒකාබද්ධ සහ ජාතික අභිලාෂ වෙනුවෙන් ප්‍රයත්න දරන මිනිස් සමූහයක් වශයෙන් අර්ථකථනය කරන්නේ. ශ්‍රී ලංකාවේ තට්ටුමාරු දේශපාලන ක්‍රමය තුළ ප්‍රධාන ධාරාවේ දේශපාලන පක්ෂ විසින් නිරන්තරයෙන් ජනමතය පාලනය කිරීමක් සිදු වූ අතර මෑත කාලීන දේශපාලනික විරෝධතා සහ වෙනස් වීම් තුළ වෙනස් වීම් ගණනාවක් අපට නිරීක්ෂණය කරන්නට පුළුවන්. විශේෂයෙන් ප්‍රධාන ධාරාවේ දේශපාලන පක්ෂ අභිබවමින් නව දේශපාලන සංස්කෘතියක් වර්තමානයේ ක්‍රියාත්මක වන අතර ඒ තුළ පුද්ගල දේශපාලනයේද ප්‍රවණතා ගණනාවක් හඳුනා ගැනීමට හැකියාවක් ලැබෙනවා. ඒ අනුව පත්වන්නේ ග්‍රාමීය අවකාශය සහ එහි ජනතාව දේශපාලනය සහ පුද්ගල දේශපාලනය සහ පක්ෂ දේශපාලනය සමග පවත්නා සම්බන්ධතාවය අධ්‍යයනය කිරීමයි. ප්‍රධාන පරීක්ෂණ ගැටලුව වන්නේ වත්මන් දේශපාලන අර්බුදය තුළ සාම්ප්‍රදායික පක්ෂ දේශපාලනය සමාජය තුළ විවේචනය සහ අභියෝගයට ලක්වන පසුබිමක තවදුරටත් ග්‍රාමීය ජනවන්නේ මන්ද යනයි. විශේෂයෙන් ජනතාවගේ මනසේ පක්ෂ දේශපාලනය සම්බන්ධයෙන් ගොඩ නැගෙන සහ ගොඩ නැගෙමින් පවතින මනෝභාවයන් තුළ පුද්ගල දේශපාලනයේ සම්බන්ධයෙන් ගොඩ නැගෙන අදහස් සහ වෙනස් වීම් පිළිබඳව අධ්‍යයනය කිරීමට මේ හරහා බලාපොරොත්තු වෙනවා. පර්යේෂණ ක්‍රමවේදය සහ විධික්‍රම සම්බන්ධයෙන් අධ්‍යයනය කිරීමේදී පක්ෂ දේශපාලනයේ සමග ඉතාම සමීප සම්බන්ධතාවයක් දක්වන මොනරාගල දිස්ත්‍රික්කයේ ඔක්කම්පිටිය සහ බුත්තල යන ප්‍රදේශ පර්යේෂණ ක්ෂේත්‍ර වශයෙන් යොදා ගැනීම සිදු වුණා. වඩාත් සාර්ථක පර්යේෂණයක් සිදු කිරීමේ අභිලාෂය පෙරදැරිව සමාජයේ සෑම ක්ෂේත්‍රයක්ම ආවරණය වන ආකාරයෙන් සාමාන්‍ය ජනතාව 35 දෙනෙක්, වෘත්තිකයන් 15 දෙනෙක්, ව්‍යාපාරිකයන් 10 දෙනෙක් සහ සියලු දේශපාලන පක්ෂ නියෝජනය වන ආකාරයෙන් තෝරාගත් දේශපාලඥයන් 6 දෙනෙකුගෙන් පර්යේෂණ නියැදිය සමන්විත වුණා. දත්ත රැස් කිරීමේදී ප්‍රශ්නාවලි, සම්මුඛ සාකච්ඡා, සිද්ධි අධ්‍යයන සහ නිරීක්ෂණ යන විධික්‍රමයන් භාවිතයට ගැනුණු අතර ලබාගත් දත්ත න්‍යායාත්මකව විශ්ලේෂණය කිරීම සඳහා ප්‍රභූ න්‍යාය, අනුග්‍රාහක සේවා සම්බන්ධතා න්‍යාය සහ අවශ්‍යතා න්‍යාය න්‍යායාත්මකව යොදා ගනු ලැබුවා. පර්යේෂණ සොයා ගැනීම පිළිබඳ අවධානය යොමු කිරීමේදී පවතින දේශපාලන වාතාවරණය හමුවේ ජනතාව පක්ෂ දේශපාලනයේ
ඈත්වීමේ ප්‍රවණතාවයක් ඇති වුවත් තව දුරටත් ජනතාව පුද්ගල දේශපාලනයේ සමග තදින් අන්තර්ග්‍රහණය වූ බව පැහැදිලියි. ඒ අනුව නව දේශපාලනික වෙනස්කම් හෝ සංස්කෘතීන් අපේක්ෂා කළත් ඡන්දදායකයා සහ දේශපාලඥයා අතර නඩත්තු වන දේශපාලනික ගනුදෙනුව හේතුවෙන් බිම් මට්ටමේ ජනතාවට එයින් වියුක්ත වීමේ හැකියාවක් නොමැති බවත් පරීක්ෂණය තුළින් අනාවරණය වුණා. නිදසුනක් වශයෙන් ප්‍රදේශයේ පක්ෂය හෝ සභාවය අභිබවමින් පුද්ගලයා කේන්ද්‍ර කරගත් දේශපාලනික ක්‍රියාවලියක් නඩත්තු වන බව පැහැදිලි වූ අතර උදාහරණ වශයෙන් අධ්‍යාපන සුදුසුකම් සහිත පුද්ගලයන් පවා රැකියා ලබා දීම සිදු වුණේ පුද්ගල දේශපාලනය පදනම් කර ගනිමි. එනිසාවෙන්ම වත්මන් දේශපාලනික වෙනස් වීම හෝ සංස්කෘතිය තුළ වුවත් ඇතැම් තරුණ කොටස් තව දුරටත් පුද්ගල දේශපාලනයෙන් වියුක්ත වීම හෝ එය ප්‍රතික්ෂේප කිරීමට මැලිකමක් දැක්වූ බව අනාවරණය වුණා. ඒ බව වඩාත් ග්‍රාමීය අවකාශය පුද්ගල දේශපාලනයේ සමග දක්වන සබඳතාවයයි ඒ අනුව අති බහුතරයක් දෙනා නම් හෝ දේශපාලඥයින් සමග සමීප සබඳතාවයක් නඩත්තු කරන අතර එකී සබඳතාවය නඩත්තු කිරීමේ ස්වභාවය පිළිබඳ අධ්‍යයනය කිරීමේදී අති බහුතරයක් සමෘද්ධිය හෝ එසේ නැතහොත් සමාජ අවශ්‍යතා වෙනුවෙන් එකී සබඳතාවය නඩත්තු කරන බව පැහැදිලි. ඒ වගේම ඉඩම් හෝ ආර්ථික අවශ්‍යතා වෙනුවෙන් වගේම වෙනත් අවශ්‍යතා ලෙසත් විශේෂයෙන් ඔවුන්ගේ මන්මාවත් සකස් කිරීම පෞද්ගලික හෝ පොදු වශයෙන් ජලය හෝ විදුලිය ලබා ගැනීම වැනි ක්‍රියාවලිය තුළ ඔවුන් තව දුරටත් පුද්ගල දේශපාලනයක් නඩත්තු කරන බව පැහැදිලි වුණා. ඒ නිසාවෙන්ම වර්තමානයේ ඇති වූ දේශපාලනික වෙනස් වීම විරෝධතා දේශපාලන සංකල්පය තුළ උවත් පුද්ගල දේශපාලනය ප්‍රතික්ෂේප කිරීමට ග්‍රාමීය ජනතාව මැලිකමක් දැක්වූ බව පර්යේෂණය තුළින් අනාවරණය කර ගැනීමේ හැකියාවක් ලැබුණා. විශේෂයෙන්ම ඒ අනුව පර්යේෂණයේ සමාලෝචනය පිළිබඳව අවධානය යොමු කිරීමේදී තව දුරටත් ග්‍රාමීය ජනතාව තමන්ගේ අවශ්‍යතා සම්පූර්ණ කරගනුවත් දේශපාලනයෙන් පක්ෂ දේශපාලනයෙන් වෙනුවත් ඔවුන් පුද්ගල දේශපාලනය සමග අනුග්‍රාහක සේවා සබඳතාවයක් නඩත්තු කරන බව පැහැදිලි. විශේෂයෙන් පළ දේශපාලනය තුළ දේශපාලඥයා තමන්ගේ පැවැත්ම තහවුරු කර ගැනීම වෙනුවෙන් ජනතාව දේශපාලනික මෙවලමක් වශයෙන් යොදා ගන්නවා පමණක් නොව දේශපාලඥයා සහ ජනතාව අතර නඩත්තු වන්නේ ඡන්දදායකයා අතර නඩත්තු වන්නේ දේශපාලනික ගනුදෙනුවක් බව නිගමනය කරන්නට පුළුවන්. එනිසාවෙන්ම ජනතාවට සේවය සැපයීම ඔවුන් තමන්ගේ දේශපාලනික අනාගතය සහ දේශපාලනික අභිලාෂයන් වෙනුවෙන් උපයුක්ත කරගන්නා බව නිගමනය කිරීමට හැකියාව ලැබෙනවා. විශේෂයෙන් මස්ලෝගේ අවශ්‍යතා න්‍යායට අනුගතව ග්‍රාමීය ජනතාවට තමන්ගේ අවශ්‍යතාවයන් සන්තුෂ්ට කරගනුවත් පැහැදිලි නිශ්චිත හා ආර්ථික දේශපාලනික මෙන්ම සමාජ තත්ත්වයක් නොමැති වීම නිසාවෙන් ඔවුන් දේශපාලඥයන් සමග නිරන්තරයෙන් තමන්ගේ අවශ්‍යතා සමග සමීප වන බව පැහැදිලි. එනිසාවෙන්ම අවසාන වශයෙන් දේශපාලඥයා සහ ග්‍රාමීය අවකාශය අතර තවදුරටත් නඩත්තු වන්නේ ගනුදෙනුවක් බවත් එනිසාවෙන්ම නව දේශපාලනික වෙනස් වීම හෝ සංස්කෘතීන් හෝ ප්‍රවණතා තුළ වුවත් ග්‍රාමීය සමාජය ග්‍රාමීය අවකාශය පුද්ගල දේශපාලනයෙන් වියුක්ත වීමක් හෝ පුද්ගල දේශපාලනයෙන් වෙන්වීමක් සිදු නොවන බව අවසාන වශයෙන් නිගමනය කරන්නට පුළුවන්. පර්යේෂණය සඳහා පාදක කරගත් ආශ්‍රිත ග්‍රන්ථ නාමාවලිය මේ සම්බන්ධයෙන් ඔබට කිනම් හෝ ගැටලුවක් ඇත්නම් ඒ සඳහා අවස්ථාව ලබා දෙමින් සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාව ලබා දීම සම්බන්ධයෙන්.
Professor Arvind, sorry, now our next speaker, Professor Arvind from Department of Sociology, Vet Institute of Arts and Science College, Tamil Nadu, India. Over to you, Professor Arvind. All right. Take your time, sir. Yes. Professor Manoj Arvind actually going to talk about the spirit of democracy in Mahatma Gandhi National Rural Employment Guarantee Scheme with the inceptions of the Direct Benefits Transmission, that is e-governance initiative of India. So, Professor Arvind, over to you. We can see your slides. Am I audible, sir? Yes, it is audible. Yes, please go ahead. Yeah, thank you, sir. So, good afternoon to all of the participants here and all of the speakers here and all of the people who tried to put this conference up. And thank you for providing me an opportunity to present this. So the title of this is The Spirit of Democracy in Mahatma Gandhi National Rural Employment Guarantee Scheme with the inception of Direct Benefit Transfer Mission, that is an e-governance initiative of India. So we are just evaluating this. In this, yeah, so the contents of the slide. First, we will just speak about introduction. Next, the objective of the study, then the methodology of the study, then we'll go to the analysis part, finding and conclusion. Let me try to make this as fast as possible. For one reason, I have to explain this little bit in a detailed manner, since I feel that this is a more technological scheme and we are trying to bring this into a sociology audience. So it will require me to little bit explain the technical part of it as well. So the introduction. The Indian government passed Mahatma Gandhi National Rural Employment Guarantee Act on 23rd August 2005. However, it came into force on 2nd February 2006 with its implementation in 200 districts. Currently, it applies to all rural areas in India. So what basically is this? It was brought to provide a legal guarantee of 100 days of manual labor to every household in rural areas to mitigate unemployment in rural areas. This scheme was actually brought as a replacement for right to work. So anyone has the right to work. The works that are sanctioned under the scheme broadly include construction, repair, and maintenance of public infrastructure. The wage rates are set on equal basis for both men and women. The wage rates are revised from time to time. Safe precautions are provided to the laborers since they are involving in manual labor.
Additionally, daycare is provided to needy households with the children below the age of 5. The scheme is based on voluntary enrollment of beneficiaries. So here it is not targeted. Whoever needs to enroll into the scheme can enroll into the scheme. The beneficiaries are provided with the job cards. The workers can register their demand for work, following which they are assigned work. In 2013, the scheme underwent a change with computerization of the entire process. The newly implemented software, that is Management Information System, MIS, was managed by the technical team at every block panchayat. So let me go now to the objective of the study. So bringing this into how this converts into the uncertainty that we are facing in the contemporary society. So that is why I gave the objective of the study. This research paper explores the linkages between democracy and governance systems. The paper tries to bring the unexplored sociological dimension in e-governance systems that form as an intermediary between the state and its people. So between the state and the people, there lies an e-governance system. That is why I'm taking for this e-governance system, I'm taking the sample of Mahatma Gandhi National Rural Employment Guarantee Scheme. The paper takes the e-governance initiative named Benefit Transfer in Mahatma Gandhi National Rural Employment Guarantee Scheme as the dependent variable and democracy as the independent variable. Here, democracy is analyzed from three aspects, namely accessibility to the people, accountability of the state to its people, and transparency of the state in its functioning. So, research methodology. Universe of the study. Here, the universe of this entire study is the technical team in the block panchayat who manage the NREGA soft website, the block officer of every block, the beneficiaries of the NREGA scheme as well. Sample of the study. It was taken in Kanjipuram district. So in that we had 13 blocks. In that 4 of the blocks, namely Katangalatur, Badarandagam, Tirukundram and Walajabat. All of these blocks were selected based on convenience. Nature of the research design. The research is both qualitative and quantitative. It has used multiple methods to analyze the research question. Tools used in the data collection, open-ended surveys, and case study for primary data collection. The NREGA soft, that is the website of NREGA, Management Information System based web portal, was used for analysis. Next, we go to the specific introduction, why we are bringing in NREGA into this whole process of democracy. Already mentioned that we are only going to analyze 3 elements of transparency, accountability, and accessibility. There has already been provisions in NREGA since its inception in 2005. So, in regard with these topics, what has NREGA tried to bring in with the Act? So, transparency provisions, Janata provision, Janata information boards displays information regarding to what is the project, what is the amount, all of this are displayed to people. Next, proactive disclosure of information. Wherever necessary, the NREGA information will be made available to the public. Next, project initiation meeting. It will give a detailed information to all of the beneficiaries working on the project. And all of the records are available under another famous provision, that is Right to Information Act, in which any common citizen can avail any information in regard with this act. Next, accountability provisions. These can also be considered as some of the safeguard mechanisms for the functioning of this entire act. So first is unemployment allowance. If a work is demanded from a beneficiary and is not met within 15 days, the beneficiary is entitled to daily unemployment allowance. So he will be given unemployment allowance on daily basis. Delay compensation. If the beneficiary does not get his wages by 15 days since the completion of work, the beneficiary is entitled to delay compensation. Next, social audits.
Audits are conducted by people by themselves. A small team is formed and social audits are conducted. These are conducted once in 6 months to ensure the credibility of financial accounts and verification of official records. Next, grievance redressal mechanism. An ombudsman in every district is entrusted to manage the grievance redressal complaints belonging to the district. Now we come to the accessibility provisions. The core objective of the scheme itself is poverty elevation. That is, you give the job to the people who are poor. So it's a need-based work demand generation. Whoever needs work can demand work. The social audit team must have 25% of marginalized communities, that is scheduled caste and scheduled tribe. So this is the later additions since the inception of direct benefit transfer. What all changed? They have switched over to Aadhaar-based bank account transfers. So Aadhaar here is a unique identification number provided by UIDAI to all of the citizens in India. Here, there is a removal of intermediaries, which was prevalent in the previous processes. Next, job cards are linked with Aadhaar numbers. So all of this is modernized and computerized. Availability of new website NREGA to disclose information. So we were saying that proactive disclosure of information, now it is systematically uploaded through NREGA website. The management information system automatically generates work demand. So this is not done manually, which was done previously manually. It automatically calculates delay compensation. In case there's a delay of the payment, automatically the system will calculate the delay and automatically calculates unemployment allowance. Here again, if 15 days crosses of a work demand generation, the system automatically will do it. Social audit reports are published online for public scrutiny. So we'll go to the findings. So previously we had seen about what all changes had happened. Now the summary of the findings is based on the changes that had occurred over a period of time, that is starting from 2012. The NREGA officials in 4 blocks acknowledge the arrival of social audit teams for every 6 months. The social audit team submitted the online social audit report, transparency and accountability mechanisms. In 39 Gram Panchayats of Katangalattur block, all of them had the provisions. 57 out of 58 in Maduranthagam block, 52 out of 54 in Thirukkuyakundaram block, and all 61 Gram Panchayats of Walajabad blocks had transparency and accountability provisions. Since the new payment system, there has been delay in payments. This was one of the significant findings. The website that was present for the purpose of proactive disclosure of information was not of any use to beneficiaries, since the beneficiaries had no knowledge whatsoever of how the website functions. So they were not able to understand whether they will be paid or they have been paid. So this created a huge digital divide. Only the technical team can very well operate the website in this case, that is in the block panchayat. The website is not comprehensible to majority of the beneficiaries who are availing the scheme. The presence of the new payment mapper known as NPCI, National Payments Corporation of India, has made this process more unique. While we say that the whole system has been entirely modernized and has been automated, the reality tends to be that this entire process has become more technical and complex than previously it was. So the beneficiaries had no idea whether they got their funds, whether they got their wages. Accountability of social audit, unemployment allowance, and delay compensation has been diluted. Here, the social audits reports have been filed, but no action whatsoever had been taken.
and unemployment allowance, there was a technical way in which the software would not in any way register unemployment allowance. Same way, the delay compensation was technically managed so that the government never incurs both unemployment allowance and delay compensation, while in reality, the workers had faced unemployment and delays in their payment of wages. So here, the entire process falls out of the ambit of Right to Information Act. So while the whole process was towards disclosure of information, since there were new stakeholders in this entire process, namely the NPCI, NPCI never falls under the ambit of Right to Information Act. So this created a lot of troubles for the beneficiaries. They got delayed payments. So this is a analysis of the other problems that they faced since the inception of a direct benefit transfer. They had deletion of their households. Some of them had deletion of their job cards. They were considered as inactive workers. These all came in a way the technology was implemented. These were due to some of the technical inadequacies with the present system. So traversing through administrative policy documents and massive sets available at the NAREGA website in effective combination with the inputs at field size has aided in this comprehensive analysis. The inadequacy of transparency and accountability measures available in the Act. Previously, we had said there had been so many measures, but all of them had been rendered ineffective with the new inception of the direct benefit transfer. Available in this Act is precisely due to the presence of new stakeholders. With no effective measures, newer forms of inclusion and exclusion emerged to operate, leading to the decline of the successful functioning of the scheme. So here, looking at the transparency and accountability provisions that have been entirely made ineffective, we can find that the accessibility also has reduced over time. Over time, a lot of workers stopped trusting the scheme. They started relying on other mechanisms. So a small technical change, a small computerization process can lead to an entire change in the way in which democracy functions itself. So with this, I would like to conclude my presentation. I am welcome to questions. Yes, thank you, Professor Aravind, for presenting very interesting paper on a scheme actually introduced to alleviate poverty in rural India, particularly some of the Tamil Nadu district. So we will take basically questions at the end of this session. Okay, sir. So you please remain with us, and so there are two more presentation. After that, we will go for questions, clarification, and so on. Thank you once again. We will please remain with us. So next, ඊගාව මම හිතන්නේ අදහස් දැක්වීම තියෙන්නේ STK ඉෂාරා ජයරත්න දේශපාලන විද්‍යා රාජ්‍ය ප්‍රතිපත්ති අධ්‍යයන අංශය කොළඹ විශ්වවිද්‍යාලයෙන් ඇය ඒ ප්‍රධාන මාතෘකාව හැටියට ඉදිරිපත් කරලා තියෙන්නේ රාජ්‍ය සහ පුරවැසියා අතරවන්ත ක්‍රියාකාරීත්වය කෙරෙහි ග්‍රාමීය පරිපාලනයේ බලපෑම පිළිබඳ ඇගයීමක්. ඉෂාරා මේ ඔබට ආරාධනා කරනවා ඔබගේ පර්යේෂණ පත්‍රිකාව ඉදිරිපත් කරන්න. බොහොම ස්තුතියි
ප්‍රොෆෙසර් ප්‍රේමකුමාර ද සිල්වා මහාචාර්යතුමා ඇතුළු සියලුම පරීක්ෂණ පත්‍රිකා ඉදිරිපත් කරන්නන් සහ සියලු දෙනාගෙන් අවසරයි. වගේම ස්තුතියි මෙම අවස්ථාව ලබා දීම සම්බන්ධයෙන්. මගේ පරීක්ෂණය මූලික වශයෙන්ම සිදු කරලා තියෙන අතරම රාජ්‍ය සහ පුරවැසියා අතර තියෙන අන්තර් ක්‍රියාකාරීත්වය කොයි විදිහද කියන කාරණාව සම්බන්ධයෙන් සොයා බැලීමට ඒ පිළිබඳව සොයා බලලා තියෙන අතරම ග්‍රාමීය පරිපාලනය පිළිබඳව මූලික වශයෙන් අවධානය යොමු කරමි. මෙම පරීක්ෂණයේදී මූලික වශයෙන්ම මම සාකච්ඡා කරනවා මෙහිදී පරීක්ෂණය පිළිබඳ හැඳින්වීම සහ පරීක්ෂණ ආරම්භණු ක්‍රමවේදය ප්‍රතිඵල සහ සාකච්ඡාව සහ සාරාංශය සහ ආශ්‍රිත ග්‍රන්ථ නාමාවලිය. මූලික වශයෙන්ම සාකච්ඡා කරනකොට අපි දන්නවා රාජ්‍යයක් ඇතුලේ සමාජිකයෙකු විදිහට සියලුම පුරවැසියන්ට නෛතික සහ දේශපාලනික අයිතීන් හිමි වෙනවා. ඒ අයිතීන් හිමිවීම ඇතුළේදී රාජ්‍ය සහ පුරවැසියා අතර ඇතිවලා තියෙන අන්තර් ක්‍රියාකාරීත්වය ඇතුලේ රාජ්‍ය විසින් විවිධ ප්‍රතිපත්ති සම්පාදනය කරනු ලබනවා. එතකොට ඒ රාජ්‍ය විසින් සම්පාදනය කරනු ලබන විවිධ ප්‍රතිපත්ති වැඩසටහන් ඇතුළේ සියලුම දේවල් සාර්ව මට්ටමේ ඉඳලා ශුද්‍ර තලය දක්වා එහෙම නැත්නම් ජාතික මට්ටමේ ඉඳලා පහළතම මට්ටම දක්වා රැගෙන යාමේ සමස්ත ක්‍රියාදාමය ඇතුළේදී මූලික වශයෙන්ම පරිපාලන ව්‍යුහය අපි භාවිතා කරනවා මේ කියන කාරණාව සම්බන්ධයෙන්. ලංකාවේ ගත්තොත් එහෙම මූලික වශයෙන්ම පරිපාලන ව්‍යුහය යටතේදී දිස්ත්‍රික් පරිපාලනය, ප්‍රාදේශීය පරිපාලනය, ග්‍රාම පරිපාලනය දක්වා වර්ගීකරණය අපිට පැහැදිලිව දකින්න ලැබෙනවා. ඊට අමතරව ලංකාවේ සියලුම දිස්ත්‍රික්ක 25 ඇතුළෙම මූලික වශයෙන්ම දිස්ත්‍රික්ක මට්ටමින් දිස්ත්‍රික් පරිපාලන ක්‍රියාදාමයේ ක්‍රියාත්මක වෙනවා වගේම ඊට පල්ලෙහෙන් පරිපාලන දිස්ත්‍රික්කයන් විදිහට සෑම දිස්ත්‍රික්කයකම ප්‍රාදේශීය ලේකම් කොට්ටාස වලට නැවත ප්‍රාදේශීය ලේකම් කොට්ටාස ග්‍රාම නිලධාරී වසම් දක්වාත් බෙදලා පරිපාලන කටයුතු ලංකාව ඇතුලේ සිදු කරමින් පවතිනවා. මේ කියන කාරණාව ඇතුළේදී පරිපාලනය වඩාත් පහසු කර ගැනීම සහ ග්‍රාමීය ප්‍රජාව දක්වාම ඉහළ තලයේ සංවර්ධන ක්‍රියාවලිය සමානව රැගෙන යාම කියන කාරණාවන් සාධක කිරීමේ මුඛ්‍ය අරමුණ ඇතුව පරිපාලන ව්‍යුහය තවදුරටත් වැඩි වශයෙන් පවත්වාගෙන යන්න නැත්නම් ඒක අව්‍යාප්ත කිරීම සඳහා රාජ්‍ය විසින් විවිධ ක්‍රියාමාර්ග අරගෙන තියෙනවා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට වර්තමානයේ වෙනකොට ග්‍රාමීය පරිපාලන ව්‍යුහයක් ඇතුලේ ප්‍රධාන නිලධාරීන් 5 දෙනාට අමතරව මූලික වශයෙන්ම නිලධාරීන් විවිධ ශේෂ්ත්‍රයන් යටතේ 38 දෙනෙක් ක්‍රියාත්මක වෙනවා. ඊට අමතරව විවිධ කමිටු නිර්මාණය කරලා තියෙනවා පරිපාලන ව්‍යුහයන් ඇතුලේ. එතකොට මේ කියන පසුබිමේ ඉඳලා තමයි මගේ පරීක්ෂණය සම්බන්ධයෙන් මම සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේකෙදී මූලිකවම ඇත්තට මේ පරීක්ෂණයේ අරමුණු බවට පත් උනේ ලංකාවේ පරිපාලන ව්‍යුහය ඇතුලේ කොයි විදිහට රාජ්‍ය විසින් තමන්ගේ භූමිකාව පවත්වාගෙන යන්නේ සහ පුරවැසියන් විසින් ඔවුන්ගේ භූමිකාව කොයි විදිහට පවත්වාගෙන යන්නේ කියන කාරණා සහ ග්‍රාමීය පරිපාලන ව්‍යුහය ඇතුලේ ඒ පරිපාලන ව්‍යුහයේ ස්වභාවය පැහැදිලිව අවබෝධ කර ගැනීමත් ග්‍රාමීය පරිපාලන ව්‍යුහයත් සහ පුරවැසියා කියන කාණ්ඩ දෙක ඇතුලේ කොයි වගේ අන්තර් සම්බන්ධතාවයක්ද තියෙන කියන කාරණාව විග්‍රහ කර ගැනීම සම්බන්ධයෙන් මේකදී මූලික වශයෙන් මගේ පරීක්ෂණ ගැටලුව බවට පත් වුණේ මේ පුරවැසියා සහ රාජ්‍ය ඇතුලේ තියෙන පරිපාලන ව්‍යුහය ඇතුලේදී කොහොමද ග්‍රාම පරිපාලන ව්‍යුහය ඇතුලේ විශේෂයෙන් ග්‍රාම සංවර්ධනය සඳහා ස්ථාපිත කරලා තියෙන ග්‍රාම පරිපාලන ව්‍යුහය නිලධාරීන් සහ කමිටු සංඛ්‍යාව අරගෙන ඒක ඇතුලේ කොහොමද රාජ්‍ය සහ පුරවැසියා අතර අන්තර් ක්‍රියාකාරීත්වය ස්ථාපිත වෙලා තියෙන කියන කාරණාව සම්බන්ධයෙන් ආයතනිකවාදී පරීක්ෂණ ගැටලුවක් විදිහට තමයි මේ සම්බන්ධයෙන් අධ්‍යයනයට ලක් කරලා තියෙන්නේ. මූලික වශයෙන් පරීක්ෂණ පසුබිම සඳහන් කරොත් මම මෙතන සඳහන් කරලා තියෙන අතරම ග්‍රාම නිලධාරී වසමේ සිටියමක් මේකෙදී මම මූලික වශයෙන්ම බලාපොරොත්තු වෙන්නේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ විශාල දිස්ත්‍රික්කයක් ඒනොත් පන්නල ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ මම තෝරාගෙන තියෙනවා ප්‍රාදේශීය ලේකම් කොට්ටාස ඇතුලේ. ඒතර පන්නල ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ ගත්තම ඒක විශාල කෝරල් කිහිපයක එකතුවකින් හැදෙන ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයක්. ඒ යටතේ අතරම ග්‍රාම නිලධාරී වසම් 87ක් පමණ තියෙනවා. එනොත් එක් විශාල ග්‍රාම නිලධාරී වසමක් විදිහට සලකන මාකන්දුර ග්‍රාම නිලධාරී වසම තමයි මම තෝරාගත්තේ. ඒනොත් මාකන්දුර ග්‍රාම නිලධාරී වසම ගත්තම මූලික වශයෙන්ම විශාලත්වය සලකලා කොටස් දෙකක් විදිහට ස්ථාපිත කරලා තියෙනවා ග්‍රාම සේවා වසම විදිහට. එතනින් ඉහළ මාකන්දුර ග්‍රාම සේවා වසම තමයි අධ්‍යයනය සඳහා භාවිතා කරලා තියෙන්නේ. මූලික වශයෙන්ම මේ ග්‍රාමයේ පවුල් 632ක් ජීවත් වෙනවා. බහුතරය සිංහල ජනතාවක් සහ දමිළ පවුල් දෙකක් ජීවත් වෙනවා. ඒක සමස්ත පවුල් 632ක සංඛ්‍යාවක් ඉන්නවා. එතකොට මූලික වශයෙන්ම සෑම ග්‍රාම නිලධාරී වසමකම වගේ මේ ග්‍රාම නිලධාරී වසම ඇතුළේ පරිපාලන ප්‍රධාන කර්තෘකින් විදිහට අපි සලකන ප්‍රධාන නිලධාරීන් 5 දෙනාට අමතරව මූලික වශයෙන්ම අනිකුත් නිලධාරීන් 38 දෙනෙක් සහ කමිටු කිහිපයක් දකින්න ලැබෙනවා.
මූලික වශයෙන් මේ පරීක්ෂණයේදී නියතිය තෝරා ගැනීමකට ඇත්තටම මූලික වශයෙන්ම හිමබෝල නීති ක්‍රමයට යටතේ මම නියතිය තෝරගෙන තියෙන්නේ. මූලික වශයෙන්ම ඊට අමතරව වාර්ගික විවිධත්වයකින් තොර වෙන්න නිසා දමිළ පවුල් දෙක ආකාරයෙන්ම මම මේ නියතිය සඳහා භාවිතා කරලා තියෙනවා. අනිකුත් පවුල් තෝරා ගැනීමේදී හිමබෝල නීති ක්‍රමය භාවිතා කරලා තියෙනවා. මූලික වශයෙන් පවුල් 75ක් මේ අධ්‍යයනය සඳහා යොදාගෙන තියෙනවා. ඊට අමතරව ආයතනික ව්‍යුහය සම්බන්ධ සාකච්ඡාව අවබෝධ කර ගැනීම සඳහා අර නිලධාරීන් අතරින් මූලික වශයෙන් නිලධාරීන් 15 දෙනෙක් සහ ඉතුරු නිලධාරීන් 10 දෙනා ප්‍රාදේශීය ලේකම් කොට්ටාශය ඇසුරින් මේ කින සාකච්ඡාවට නීතිය වශයෙන් සම්බන්ධ කරගෙන තියෙනවා. මූලික වශයෙන් මෙහිදී අතරම භාවිතා කරේ සමුග සාකච්ඡා සහ නිරීක්ෂණ ක්‍රමවේදය තමයි භාවිතා කරලා තියෙන්නේ. වගේම න්‍යායාත්මක පසුබිම විදිහට මූලික වශයෙන් එච්.ටී. මාර්ෂල්ගේ සමාජ පුරවැසිභාවයෙන් පිළිබඳ න්‍යාය සහ ආයතනික ප්‍රවේශය මේ සඳහා භාවිතා කරලා තියෙනවා. මේ පරීක්ෂණයේදී මූලික වශයෙන්ම ප්‍රතිඵල සහ සාකච්ඡාවට යන්න කලින් අවබෝධ කරගත යුතු කාරණාවක් තියෙනවා. මූලික වශයෙන්ම මේ පරිපාලන ව්‍යුහයත් ප්‍රධාන නිලධාරීන් විදිහට සෑම ග්‍රාම සේවා වසමකම අපිට දකින්න ලැබෙනවා ග්‍රාම නිලධාරී, පෞල් සෞඛ්‍ය නිලධාරී, ආර්ථික සංවර්ධන නිලධාරී, කෘෂි පරීක්ෂණ නිලධාරී සහ සමෘද්ධි නිලධාරී. ඊට අමතරව මූලික වශයෙන්ම හැම ග්‍රාම නිලධාරී වසමක් හා සහ සම්බන්ධිතව කටයුතු කිරීමේ අපේක්ෂාවෙන් රාජ්‍ය විසින් නිලධාරීන් 38 දෙනෙක් යොමු කළා තියෙනවා. මානව සම්පත් සංවර්ධන නිලධාරීන් විදිහට, බෞද්ධ කටයුතු සමායෝජකයන් විදිහට, ජනපද නිලධාරීන්, සමාජ සංවර්ධන සහකාර නිලධාරීන් විදිහට 38 දෙනෙක් ඇතරම මෙහි සඳහන් වෙනවා. මොවුන් විවිධ අංශ නියෝජනය කරනවා. සමාජ සේවා අංශයන්, එතකොට වනිතා සංවර්ධන අංශයන්, එතකොට සංස්කෘතික කටයුතු පිළිබඳව, ක්‍රීඩා කටයුතු පිළිබඳව, විද්‍යා හා තාක්ෂණ කටයුතු පිළිබඳව, ළමා හිමිකම් ප්‍රවර්ධනය සම්බන්ධයෙන් නිවාස හා සංවර්ධන නිලධාරීන් විදිහට සහ ප්‍රාදේශීය මට්ටම යටතේ ළමා ආරක්ෂක නිලධාරීන්, එතකොට උපදේශන සහකාර නිලධාරීන් වගේ විවිධ සංවර්ධන කටයුතු හා සහ සම්බන්ධිත නිලධාරීන් ප්‍රමාණයක් පත් කරලා තියෙනවා. නෛතික ලේඛනයක් විදිහට මේ සම්බන්ධයෙන් නිලධාරීන් පත් කිරීම අපිට දකින්න ලැබෙන්නේ මූලික වශයෙන්ම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසය ඇසුරෙන් සහ ග්‍රාම නිලධාරී වසම ඇසුරෙන් පමණයි. මොන්ගේ සම්බන්ධතාවය කොයිතරම් දුරට ප්‍රායෝගිකද කියන එක පිළිබඳව සාකච්ඡා කරනකොට මේකේ පළවෙනි ප්‍රතිඵල සාකච්ඡාවට යනකොට දකින්න ලැබෙන දේ තමයි රාජ්‍ය විසින් විවිධ ප්‍රතිපත්ති ප්‍රතිසංස්කරණ ගෙනවා පරිපාලන ව්‍යුහයන් ඇතුලේ. හැබැයි ඒවා සාර්ව තලයේ ඉඳලා ශුද්‍ර තලයේ දක්වා නැත්නම් ඉහළ සින්දලා පහළ තලයේ දක්වා ගමන් කරනකොට ප්‍රායෝගික දුර්වලතාවයන් නැති වෙනවා. ඒ ප්‍රායෝගික දුර්වලතාවයන් හරහා අර සාමාන්‍ය විදියට පවත්වාගෙන යන රාජ්‍ය සහ පුරවැසි අන්තර්ක්‍රියාකාරීත්වයේ නිසියාකාරව ප්‍රතිව්‍යුහගත කර ගැනීම හැකියාව නැති වෙලා තියෙනවා. ඒකේ මූලිකම කාරණාවක් තමයි sannivedana දුර්වලතාවය. මොකද අපි පරිපාලන ව්‍යුහය විධිමත්ව සකස් කර ගැනීමෙන් අපේක්ෂිත පළවෙනි කාරණාව sannivedanaya නිසියාකාරව ඉහළ සිට පහළට ගලාගෙන යීම උනත් ග්‍රාම නිලධාරී වසම ඇතුලේ මේ කියන කාරණාවන් සම්බන්ධයෙන් විමසනකොට කියන්නේ මේ පිළිබඳව අවබෝධය බලනකොට මූලික වශයෙන්ම දකින්න ලැබුණ දේ තමයි නිලධාරීන් සහ ග්‍රාමීය ප්‍රජාව අතර අන්තර් සම්බන්ධතාවය ඉතාම දුර්වල මට්ටමක තියෙනවා. අඩුතරමේ ඔවුන් දන්නේ නැහැ ඔවුන්ට පත් කරලා තියෙන නිලධාරීන් සංඛ්‍යාව. ඊට අමතරව නෛතික ව්‍යුහය පිළිබඳව ඔවුන්ට තියෙන ග්‍රාමීය මට්ටමේ ඉතාම අපහැදිලි භාවයක් නැත්නම් අනවබෝධයක් තියෙනවා. නිසා ඔවුන්ගේ අනවබෝධය නිසා ඔවුන් දන්නේ නැහැ නෛතිකව මෙවැනි නිලධාරීන් ප්‍රමාණයක් ඔවුන්ගේ වසමට ඉන්නවා කියන කාරණාව. ඒ වගේම මේ නිලධාරීන් පිළිබඳ නොදැනුවත්භාවය සිද්ධ වෙලා තියෙන්නේ ඔවුන්ව දැනුවත් කිරීමේ කිසිදු වැඩපිළිවෙලක් ග්‍රාමීය මට්ටමින් කිසිදු ආකාරයක ක්‍රියාත්මක නොවීම කියන කාරණාවන් එක්ක. අනිත් එක සම්බන්ධීකරණයේ ගැටලුව. මෙවැනි නිලධාරීන් සංඛ්‍යාවක් නෛතිකව පත් කරලා හිටියට ප්‍රාදේශීය ලේකම් කොට්ටාසය ඇතුළේ ලේඛනගත කරලා තිබුණාට ග්‍රාම නිලධාරී වසම ඇතුළට ගිහිල්ලා මේ කියන නිලධාරීන් සොයා ගැනීම අපහසු කාරණාවක්. ඒත් මේ නිලධාරීන් පිළිබඳ සම්බන්ධීකරණය වෙන්නේ කොහොමද? ඔන්න මුණ ගැහෙන්නේ මොන වගේ ස්ථානයකද කියන එක පිළිබඳව ජනතාවට කිසිදු අවබෝධයක් නැහැ ග්‍රාමීය මට්ටම ඇතුළේ. අනිත් එක මූලික වශයෙන්ම පරිපාලන නිලධාරීන් පිළිබඳ දැනුවත්භාවය ගත්තම ප්‍රධාන පරිපාලන කර්තෘයන්ගේ භූමිකාව නැත්නම් අපි කතා කරන ප්‍රධාන පරිපාලන නිලධාරීන් පිළිබඳව විතරයි ජනතාවට අවබෝධයක් තියෙන්නේ. වැඩි ජනතාවක් ප්‍රකාශ කරපු දේ තමයි ඔවුන් වැඩියෙන්ම අඳුරන පරිපාලන නිලධාරීන් තමයි මේ මූලික පරිපාලන නිලධාරීන් 5 දෙනා. කියන්නේ ඔවුන් තමයි යම් කාර්යාලයක් ස්ථාපිත කළ ග්‍රාමීය මට්ටමේ ජනතාව එක්ක සහ සම්බන්ධිත වෙමින් ඉන්නේ. එසා ග්‍රාම නිලධාරී, පෞල් සෞඛ්‍ය නිලධාරී, ආර්ථික සංවර්ධන නිලධාරී, කෘෂි පරීක්ෂණ නිලධාරී සහ සමෘද්ධි නිලධාරී කියන ප්‍රධාන නිලධාරීන් 5 දෙනාට අමතරව ඉන්න අනිකුත් නිලධාරීන් පිළිබඳව ඔවුන්ට කිසිදු අවබෝධයක් නැහැ. සහ ඔවුන් sannivedanaya කරගන්නේ සම්බන්ධ වෙන්නේ කොයි ආකාරයකටද කියන එක පිළිබඳවත් ඔවුන්ට අවබෝධයක් නැහැ. ඒ පිළිබඳව තමයි මේ දත්ත තුලින් තමයි පරීක්ෂණ සමීක්ෂණ දත්ත තුලින් තමයි මේ ඉදිරිපත් කිරීම සිදු කරලා තියෙන්නේ. ඒ වගේම තමයි මම කලින් ප්‍රකාශ කරා වගේ ග්‍රාම නිලධාරී වසමක් ඇතුලේ මූලික වශයෙන්ම
ප්‍රධාන වශයෙන්ම ක්‍රියාත්මක වෙනවා. ජනාධිපති කාර්යසාධන බලකාය යටතේ මූලික වශයෙන් වැඩසටහන් හැම වසරකම අනිවාර්ය වශයෙන් පෝෂණ කමිටුවක් පවත්වාගෙන යනවා. ආහාර නිෂ්පාදන ජාතික වැඩසටහන් ක්‍රියාත්මක කිරීම සම්බන්ධයෙන්. ඊට අමතරව මත්ද්‍රව්‍ය නිවාරණ කමිටුවක් තියෙනවා. මේ මත්ද්‍රව්‍ය නිවාරණ ජාතික වැඩසටහන් වෙනුවෙන් ඊට අමතරව පරිසර කමිටුවක් ස්ථාපිත කරලා තියෙනවා. පරිසර සංරක්ෂණ ජාතික වැඩසටහන් වෙනුවෙන්. ඊට අමතරව ඩෙන්ගු කමිටුව සහ සෞඛ්‍ය හා පෝෂණ කමිටුව කියන එක සම්බන්ධ කරලා තියෙනවා. ඒත් මූලික වශයෙන්ම රාජ්‍යයක් ඇතුලේ පුරවැසියාට හැකියාවක් තියෙනවන පුරවැසියා සහ සංවර්ධනය සම්බන්ධයෙන් කතා කරන පුරවැසි එච්.පී. මාර්ෂල්ගේ සමාජ පුරවැසි භාවය පිළිබඳ න්‍යායය අපි කතා කරනවා වගේ මූලික වශයෙන් පුරවැසියා සහ සංවර්ධනය සම්බන්ධයෙන් තියෙන අන්තර් සම්බන්ධතාවයේ ඇතුලේ මහජනතාවටත් වගකීමක් තියෙනවා වගේම රාජ්‍යයටත් වගකීමක් තියෙන ඔවුන් කෙරෙහි පිළිබඳව මේ තියෙන නෛතික ව්‍යුහය ඇතුලේ තියෙන සංවිධාන ඔවුන්ට ප්‍රවේශ වෙන්න පුළුවන් ආකාරයට නිර්මාණය කරන්න. නමුත් සංවර්ධනය කියන එක ඉහළ තලයේ ඉඳලා පහළ තලයට ගමන් කරනකොට ග්‍රාමීය පරිපාලනය ඇතුලේදී මේ කියන වැඩසටහන් වලින් අපේක්ෂිත කාරණාවන් ඒ ආකාරයෙන්ම ඉටු නොවන බව තමයි වඩාත් හොඳින්ම පැහැදිලිව දකින්න ලැබෙනු කාරණාව. ඊට අමතරව මම කිව්වා නිලධාරීන් මේ වසමක් ඇතුලේ විවිධ කාරණාවන් ප්‍රමුඛ කරගෙන නිලධාරීන් ඉන්නවා කියලා. එතකොට මූලික වශයෙන් නිලධාරීන් කීපයක් ඉන්නවා කියලා. එතකොට මේ ඉන්න නිලධාරීන් සම්බන්ධයෙන් දැනුවත්භාවය තම පහළ මට්ටමක තියෙනවා. ආපදා කළමනාකරණය එතනින් එහාට ගියාම අපනයන අපනයන සම්බන්ධයෙන් නිලධාරීන් පත් කරලා තියෙන ඔවුන් පිළිබඳව කිසියම් නාම මාත්‍රික සඳහන් කිරීමක් ගැරීම සඳහාදී ග්‍රාමීය ජනතාවට දැනුවත්භාවයක් නැහැ. ඒ නිසා මේ වැඩි නොදැනුවත්භාවයක් දක්වපු පිරිස අතර වැඩියෙන් දකින්න ලැබුණේ මේ කියන නිලධාරීන් පිළිබඳව කිසිදු අවබෝධයක් නැති බව. ඊට අමතරව ඔවුන්ට නිරන්තරයෙන්ම සහසම්බන්ධිත වෙන නිලධාරීන් විදිහට සංවර්ධන නිලධාරීන් හැරුණුකොට අනිකුත් ශ්‍රේෂ්ඨ නිලධාරීන් පිළිබඳ ඔවුන් පැහැදිලිව සඳහන් කිරීම සම්බන්ධයෙන් ඔවුන්ට අවබෝධයක් තිබුණේ නැහැ. එතකොට මෙතනදී දකින්න ලැබෙන දේ තමයි මූලික වශයෙන්ම ආයතන අපේ සමාජ අතර සංවර්ධන ක්‍රියාකාරීත්වය සම්බන්ධයෙන් සඳහන් කිරීමේදී භාවිතා කරාට මේ ආයතන පිළිබඳ දැනුවත්භාවයක් ලබා දීම සම්බන්ධයෙන් කිසිදු වැඩසටහනක් ඉහළ සිට පහළට ගලා යාමක් සිද්ධ වෙලා නැහැ කියන එක. අනිත් කාරණාව තමයි මූලික වශයෙන්ම දකින්න ලැබෙන්නේ ග්‍රාමීය ව්‍යුහය ඇතුලේ ප්‍රජා සහභාගීත්වයේ සිද්ධ වෙන්නේ විවිධ ප්‍රජාමූල සංවිධාන ඇතුලේ විතරයි. ඒක මරණාධාර සමිති හෝ වේවා ආගමික කටයුතු හා සම්බන්ධ සහ සමිති වේවා. ඒ වගේ කාරණාවන් ඇතුළට පමණක් ව්‍යුහගත වෙනවා. නෛතිකව ස්ථාපිත කරලා තියෙන ග්‍රාමීය මේ බහුවිධ කමිටු සම්බන්ධයෙන් මහජනතාවගේ කිසිදු දැනුවත්භාවයක් නැහැ සහ ඔවුන් සහ සම්බන්ධිත වීමට අවස්ථාවක් මේ හරහා නිර්මාණය වෙලා නැහැ. ඉතින් ඒක පරිපාලනතාවයේ දුර්වලතාවය විදිහට මේ දත්ත තුලින් වඩාත්ම සංසන්දනාත්මකව ප්‍රජා සහභාගීත්වයේ ප්‍රජාමූල සංවිධානයන්ගේ සහ මෙතන සඳහන් කරලා තියෙන නෛතිකව ස්ථාපිත වෙලා තියෙන ග්‍රාමීය කමිටු පිළිබඳ දැනුවත්භාවය කියන එකේ සංසන්දනාත්මක අධ්‍යයනයෙන් වඩාත් හොඳින් පැහැදිලි වෙලා තියෙනවා. සමස්තයක් විදිහට ගත්තම මූලික වශයෙන්ම මේ අධ්‍යයනයේදී පැහැදිලිව දකින්න ලැබෙන තියෙන කාරණාවක් තමයි ග්‍රාම පරිපාලන ව්‍යුහය ඇතුලේ මේ තරම් නිලධාරීන් සංඛ්‍යාවක් ස්ථාපිත කරලා තිබුණාට මේ නිලධාරීන් පිළිබඳව නාමික හැඳින්වීමක් පවාවත් පිළිබඳව ජනතාවට අවබෝධයක් නොමැති වීම. ඒ වගේම තමයි නෛතික ව්‍යුහය පිළිබඳව මූලික වශයෙන්ම පරිපාලන නිලධාරීන් පිළිබඳව දැනුවත් කිරීම සම්බන්ධයෙන් ග්‍රාමීය මට්ටම ඇතුලේ ස්ථාපිත කරලා තියෙන ව්‍යුහය පිළිබඳව ගැටලු පවතිනවා. ඊට අමතරව රාජ්‍ය ප්‍රතිසංස්කරණ පිළිබඳ කතිකාවත ඇතුලේ පුරවැසියා සහ රාජ්‍ය අතර අන්තර් ක්‍රියාකාරීත්වය කියන එක නෛතිකවම ස්ථානගත වීම සම්බන්ධයෙන් තියෙන ඊටාම ප්‍රායෝගික සංදර්භය ඇතුලේදී අර්බුදකාරී තත්ත්වයක්. නිසා මේ කියන අර්බුදකාරී තත්ත්වයක් එක්ක තමයි ග්‍රාමීය පරිපාලන ව්‍යුහය අකර්මණ්‍ය තත්ත්වයට පත් වෙලා තියෙන්නේ. මේදී මම සඳහන් කරලා තියෙනවා මගේ ආශ්‍රිත ග්‍රන්ථ නාමාවලිය. ඊට අමතරව මේ සම්බන්ධ ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන්. බොහොම ස්තුතියි මේ අවස්ථාව ලබා දීම සම්බන්ධයෙන්. ශාරා ජයරත්න ස්තුතිවන්ත වෙනවා ඒ ඉදිරිපත් කිරීම සම්බන්ධව ලංකාවේ ග්‍රාමීය දේශපාලනයේ පරිපාලනයේ තියෙන මූලික ගැටලු සාකච්ඡා කිරීමට උත්සාහ කරා. අපි ඒ සම්බන්ධව මේ ඊගා පත්‍රිකාවට අවසානයේදී සියලුම ඉදිරිපත් කිරීම පිළිබඳ සාකච්ඡාවක් ආරම්භ කරනවා. ඒදී ඔබට යම් ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනවා නම් ඒ සම්බන්ධව අදහස් දක්වන්න පුළුවන්. මෙම සතිವಾರයේ අවසාන ඉදිරිපත් කිරීම හැටියට තියෙන්නේ KH පවිත්‍රා කතිකාචාර්ය සමාජ විද්‍යා අධ්‍යනාංශ කොළඹ විශ්වවිද්‍යාලයේ
ඇය COVID-19 අර්බුදය හමුවේ ග්‍රාමීය අඩු ආදායම්ලාභී ප්‍රජාවට සුබ සාධක සේවා සැපීමේදී ශ්‍රී ලංකාව මුහුණ පාන අභියෝග පිළිබඳ සමාජ විද්‍යාත්මක කියවීමක් කිරීමට තමයි ඇය සූදානම් වෙන්නේ. ඇයගේ ඉදිරිපත් කිරීම සඳහා අපි ආරාධනා කරනවා. පවිත්‍ර. සුබ මධ්‍යහ්නයක් වේවා ඔබ සියලුම දෙනාට. මම කේ.කේ. හිරණි පවිත්‍රා කොළඹ විශ්වවිද්‍යාලයේ සමාජ විද්‍යා අධ්‍යනාංශයේ සහාය කතිකාචාර්යවරියක වශයෙන් සේවය කරනවා. අද මගේ පර්යේෂණ තේමාව වන්නේ COVID-19 අර්බුදය හමුවේ අඩු ආදායම්ලාභී ප්‍රජාවට සුබ සාධක සේවා සැපයීමේදී ශ්‍රී ලංකාව මුහුණ පාන අභියෝග පිළිබඳව සමාජ විද්‍යාත්මක කියවීමක්. ඉතින් මගේ පර්යේෂණ ඉදිරිපත් කිරීම මම මගේ ප්‍රසන්ටේෂන් එකත් සමගින් ඉදිරිපත් කරන්නම්. හරි. මෙහිදී මගේ පර්යේෂණයේ තේමා අන්තර්ගතයෙන් මම මේ ඉදිරිපත් කරලා තියෙන්නේ. පළමුවෙන්ම මම හැඳින්වීමක් සිදු කරන්න බලාපොරොත්තු වෙනවා මගේ පර්යේෂණයට අදාළ සංකල්ප ආශ්‍රයෙන්. ඊළඟට මගේ පර්යේෂණ ක්‍රමවේදය හඳුන්වා දෙනවා. අවසානයේ සොයා ගැනීම සහ සාකච්ඡාවටත් සමාලෝචනයටත් මම ඉඩ වෙන් කරලා තියෙනවා මගේ ඉදිරිපත් කිරීම තුළ. මේකෙදි හඳුන්වා දීමේ යටතේ මගේ පර්යේෂණ තේමාවට අදාළ ප්‍රධාන සංකල්පයන් ත්‍රිත්වයක් හඳුන්වා දෙන්න මම අපේක්ෂා කරනවා. ඉතින් COVID-19 අර්බුදය ග්‍රාමීය අඩු ආදායම්ලාභී ප්‍රජාව සහ සුබසාධක රාජ්‍ය සංකල්පය කියන සංකල්පය ඇසුරු කොටගෙන ශ්‍රී ලංකාවේ සුබසාධක රාජ්‍ය පිළිබඳවත් සුබසාධක සේවාවන් සැපයීම පිළිබඳවත් හඳුන්වා දෙන්න මම බලාපොරොත්තු වෙනවා. මේකෙදි COVID-19 අර්බුදය 2019 වසර අවසානයේදී ප්‍රථමයෙන්ම අනාවරණය වුණේ චීනයේ වූහාන් නගරයෙන්. ඊට පස්සේ ලෝකය පුරා වේගයෙන් ව්‍යාප්ත වුණා මේ COVID වෛරසය. මේ වන විට ලෝකය පුරාම සමාජ ආර්ථික ප්‍රවාහයන්ට දැඩි ලෙස බලපෑමක් එල්ල කරලා තියෙනවා කියලා හඳුන්වා ගන්න පුළුවන් මේ COVID-19 වෛරසය. ඉතින් මේ සියලුම හේතුන් නිසා COVID-19 වෛරසයේ බලපෑම නිසා ලෝකයේ බොහෝ අවස්ථාවල සමාජ ආර්ථික වශයෙන් බලපෑම් රාශියක් ඇති වෙලා තියෙන ආකාරය අපිට හඳුනා ගන්න පුළුවන්. ඒ වගේම වර්තමානයේ බොහෝ රාජ්‍යන්වල මානව ප්‍රජාවට සහ ආර්ථිකයන්ට පෙර නොවූ වීරු ආකාරයේ බලපෑම් සිදු කරනවා මෙම COVID-19 වෛරසය හරහා. ඉතින් සංඛ්‍යා ලේඛන අනුව විමසා බැලීමේදී ලොව පුරා මිලියන 2.5ක පමණ ජනතාවකට මෙම COVID වෛරසය ආසාදනය වෙලා තියෙනවා කියලා හඳුනා ගන්න පුළුවන්. ඒ වගේම එම ජනතාව අතරින් 1,50,000කට වඩා පිරිසක් මිය ගොස් ඇති බව වාර්තා වෙනවා. ඒ වගේම දැනට සිදුවෙමින් පවතින ලෝක සමාජ ආර්ථික අක්‍රියතාව එහෙම නැත්නම් ග්‍රේට් ලොක්ඩවුන් නිසා ඇතිවිය හැකි සමාජ ආර්ථික ප්‍රතිවිපාක 2007-2008 වර්ෂයන් වල ගෝලීය මූල්‍ය අර්බුදයේ ඉක්මවා යනු ඇතයි තමයි අපේක්ෂා කරන්නේ. මෙහිදී විවිධ අවිනිශ්චිතතාවයන් මැද්දේ ලොව පුරා ප්‍රතිපත්ති සම්පාදකයින් මෙම අර්බුදකාරී තත්ත්වයට මුහුණ දෙන්න ප්‍රයත්න දරමින් සිටිනවා. එතකොට ශ්‍රී ලංකාව මේ වන විට වෛරසයේ ප්‍රතිව්‍යාප්තිය පාලනය කිරීම සඳහා විවිධ ක්‍රියාමාර්ග අනුගමනය කරමින් සිටින ආකාරයක් හඳුනා ගන්න පුළුවන්. ඉතින් මේ අනුව ශ්‍රී ලංකාවේ COVID-19 වෛරසයේ බලපෑමත් සුබසාධක සේවාවන් පිළිබඳවත් හඳුනා ගැනීමට ඉදිරියේදී සාකච්ඡාව තුළ මම උත්සාහ කරනවා. ඊළඟට මගේ පර්යේෂණයේ ප්‍රධානම තේමාවක් තමයි ග්‍රාමීය අඩු ආදායම්ලාභී ප්‍රජාව කියන එක. ඉතින් මෙහිදී ප්‍රධාන සංකල්ප ත්‍රිත්වයක් ඇසුරින් මේ විස්තර කරන්න මම උත්සාහ කරනවා. එහිදී පළමුවෙන්ම දිලිඳුකම හඳුනා ගැනීමත් ඒ යටතේ නිරපේක්ෂ දුගීකම සහ සාපේක්ෂ දුගීකම කියන සංකල්පයන් දිත්‍යත් හඳුන්වා දෙන්න මම බලාපොරොත්තු වෙනවා. මේකෙදී දිලිඳුකම හඳුනා ගැනීම දිලිඳුකම එහෙමත් නැත්නම් දරිද්‍රතාවය කියලා කියන්නේ සංකීර්ණ සමාජ ප්‍රශ්නයක්. ඒකෙදී දරිද්‍රතාවයේ යටතේ අපිට හඳුනා ගන්න පුළුවන් ලෝකයේ බොහෝ පිරිසක් මෙම දරිද්‍රතාවයේ ඇසුරින් පීඩා විඳින බව. දරිද්‍රතාවය අපිට සරලව හඳුන්වා දෙන්න පුළුවන් කිසියම් විහීනතාවයක් නිසා ඇති කරන අවස්ථා හේතු කොටගෙන වර්ධනය වන පෞරුෂත්ව ගති ලක්ෂණ. ඒවා දුගීකම කියලා හඳුන්වා දෙන්න පුළුවන්. ඒ අනුව තමන්ගේ අවශ්‍යතා ලබා ගැනීමේදී ඇතිවන විහීනතාවත් දුගීකම ලෙස හඳුනා ගන්න පුළුවන්. උදාහරණ
වශයෙන් ආහාර, ඇඳුම්, නිවාස ආදී මූලික අවශ්‍යතා ලබා ගැනීමේදී පුද්ගලයා මුහුණ දෙන ගැටලුකාරී තත්ත්වයන් ඇසුරෙන් අපිට මෙම දුගීකම හඳුනා ගන්න පුළුවන්. ඒකෙදි මෙම මූලික අවශ්‍යතාවත් ලබාගත නොහැකිව සමාජයේ ජීවත් වන පුද්ගල කණ්ඩායම් අපිට සරලව හඳුනා ගන්න පුළුවන් දිලිඳුකමෙන් පීඩා විඳින පුද්ගලයන් කියලා. මේකෙදි තවත් ප්‍රධාන සංකල්පයක් තමයි නිරපේක්ෂ දුගීකම කියන්නේ. නිරපේක්ෂ දුගීකම විග්‍රහ කරොත් කිසියම් වූ සමාජයක පිළිගත් ජීවන තත්ත්වයන් ළඟා කර ගැනීමට කිසියම් පුද්ගලයෙකුට හෝ පවුලකට පවතිනා වූ සම්පත් හිඟකම නිරපේක්ෂ දුගීකම වශයෙන් හඳුන්වා දෙන්න පුළුවන්. ඒ අනුව පුද්ගලයන්ගේ ආහාර, ඇඳුම් පැළඳුම්, නිවාස, ඖෂධ ආදී මූලික අවශ්‍යතා ඉටු කරගත නොහැකි වීම ඒකෙන් පෙන්눔 කරන්නේ මේ නිරපේක්ෂ දරිද්‍රතාවය. ඊළඟට මම හඳුන්වා දෙන්න අපේක්ෂා කරන්නේ සාපේක්ෂ දුගීකම. මේකෙදි සාපේක්ෂ දුගී බව ජීවන තත්ත්වයන්ට විවිධ කාල සීමාවන්ට ඒ වගේම විවිධ ස්ථානයන්ට අනුව වෙනස් වන බැවින් ඒකට හරියාකාර අර්ථකථනයක් සැපයීම බෙහෙවින්ම අපහසුයි. ඒක නිසා මේ සාපේක්ෂ දුගීකම කියන්නේ සංසන්දනාත්මකව අවබෝධ කරගත යුතු සංකල්පයක්. මේක මම සරල උදාහරණයක් මගින් පැහැදිලි කරන්නම්. අපිට අඳින්න ඇඳුම් තියෙනවා. නමුත් අපිට ඕන ඉහළ තත්ත්වයේ වෙළඳ සන්නාමයක් දරන වෙළඳ සන්නාමයක් ඇසුරින් ලබා ගන්න නිෂ්පාදනය කරන ඇඳුමක් අඳින්න. එතකොට අපිට සරලව හඳුන්වන්න පුළුවන් සාපේක්ෂ දුගීකම කියන්නේ ඒක කියලා. ඒ කියන්නේ අපිට අවශ්‍යතාවයට සරිලන විදිහට අපේ අවශ්‍යතාව සන්තුෂ්ත කරගන්න ඉඩ ප්‍රස්තාව තියෙනවා. නමුත් අපේ අවශ්‍යතාවය වෙන්නේ අපිට අපි සතුව තියෙන දෙයට වඩා ඉතාමත් ඉහළින් පවතින දෙයක්. කියන්නේ අපිට සාමාන්‍ය ඇඳුමක් ඇඳලා අපේ අවශ්‍යතාවය සන්තුෂ්ත කරගන්න පුළුවන් වුණාට අපිට ඕන වෙන ඔඩෙල් එකෙන් ඇඳුමක් අරන් අදින්න. අපේ සාපේක්ෂ දුගීකම කියන සංකල්පය ඒ ඇසුරින් සරලව ඉදිරිපත් කරන්න පුළුවන්. ඊළඟට මගේ පරිශ්‍රණයේ ප්‍රධානතම තේමාවක් තමයි සුබසාධක සේවා කියන සංකල්පය. ඉතින් මේ සංකල්පය විස්තර කිරීමේදී සුබසාධක රාජ්‍ය කියන සංකල්පය පිළිබඳව සාකච්ඡා කිරීම ඉතාමත් අත්‍යවශ්‍ය කාරණයක්. ඉතින් මෙහිදී පොදුවේ සලකා බලන කල සුබසාධක රාජ්‍ය පුරවැසි සුබසාධනය එහි හදවත ලෙස විග්‍රහ කරන ආකාරයක් හඳුනා ගන්න පුළුවන්. ඒ අනුව බහුවිධ සමාජ ප්‍රතිපත්තීන් ඔස්සේ සමාජ සාධාරණත්වයේ සුරැකීමටත් පුරවැසියන් සතු මූලික අයිතිවාසිකම් රැකදීමටත් මෙම සුබසාධක රාජ්‍යයන් මගින් කටයුතු කරනවා. ආර්ථික සංවර්ධනයට සමගාමීව සමාජ සංවර්ධනයද ශක්තිමත් කරමින් ජාතික අභිලාෂ මුදුන් පමුණවා ගැනීම මෙකී රාජ්‍යයන්ගේ එහෙම නැත්නම් සුබසාධක රාජ්‍යයන්ගේ අරමුණ වෙනවා. ඒ වගේම එය සමාජවාදයේ සමානාත්මතා සංකල්පය සමග ප්‍රජාතන්ත්‍රවාදයේ එන පුද්ගල නිදහස කියන සංකල්පයේ සම්මිශ්‍රණයක් කියලා හඳුන්වා දෙන්න පුළුවන්. මේකෙදි විවිධාකාර සමාජ ප්‍රගතීන් අපේක්ෂා කරනවා සුබසාධක රාජ්‍යයන් හරහා. ඒ අනුව රෝග, වයස්ගත කණ්ඩායම්, විරැකියාවෙන් පෙළෙන්නන්, දුප්පතුන් වගේ ආන්තීකරණයට නතුව සමාජයෙන් බහිෂ්කරණය වන කොටස් ඉලක්ක කරගෙන සමාජ සේවාදාමයන් ක්‍රියාත්මක කරනවා. ඒකෙදි අවම ජීවන අවස්ථා සහ පහසුකම් සැපයීම තමයි මූලික අරමුණ වෙන්නේ මෙම සුබසාධක රාජ්‍යයන්ගේ. මේ අනුව අපිට උදාහරණ වශයෙන් හඳුන්වා දෙන්න පුළුවන් අධ්‍යාපන සේවාව, සෞඛ්‍ය සේවාව, ප්‍රවාහනය, භාණ්ඩ හා පුද්ගල සේවා බෙදා හැරීම, සමාජ ආරක්ෂණය, ඒ වගේ ජාතික සංවර්ධනය ළඟා කර ගැනීමට මේ සුබසාධක සේවාවන් ලබා දීම හරහා අපේක්ෂා කරනවා. ඒ අනුව වෛද්‍යවරුන්, ගුරුවරුන්, වෙළඳ හා නිෂ්පාදන ආයතන, ආරක්ෂණ නිලධාරීන් ඒ වගේ අපේ සමස්ත ශ්‍රම බලකායම සුබසාධක රාජ්‍යයේ ප්‍රතිපත්තීන් ක්‍රියාත්මක කරන වගකීමෙන් බැඳිලා ඉන්නවා කියලා හඳුන්වා දෙන්න පුළුවන්. ඒ වගේම සුබසාධක රාජ්‍යයේ ප්‍රතිපත්තීන් ක්‍රියාත්මක කරන අතරම රාජ්‍ය බලය වඩා සංවිධානාත්මකව මෙහෙයවමින් වෙළඳපොළ ජය ගැනීමත් මේකෙදි සිදු වෙනවා. ඒක සමාජ අර්බුදයන් අවම කරමින් සමාජ පිරිවැය පාලනය කරනවා කියලා සඳහන් වෙනවා. ඒ වුණාට අපිට හඳුන්වා දෙන්න පුළුවන් මේකෙදි සුබසාධනය කියන්නේ පුණ්‍යමය කර්තව්‍යයක් නෙමෙයි. රාජ්‍ය බදු දීර්ඝකාලීන අරමුණු ඔස්සේ ක්‍රමවත් ආයෝජනය කිරීමක් තමයි මෙම රාජ්‍ය සුබසාධනයේදී සිදු වෙන්නේ. මෙහිදී වඩාත් වැදගත් කරුණක් පෙන්වා දීමට අවශ්‍යයි. ඒක තමයි විශේෂයෙන්ම මේ සංවර්ධිත රාජ්‍යයන්හි
වඩා පුළුල් සමාජ සුබසාධන සේවාවන් ජාලයක් අපිට හඳුනා ගන්න පුළුවන්. ඒත් සංවර්ධනය වෙමින් පවතින ශ්‍රී ලංකාව වගේ තුන්වෙනි ලෝකයේ රාජ්‍යයන්හි විධිමත් ආධාර මත පදනම් වෙච්ච සුබසාධක සේවා දැක ගන්න බෑ. ශ්‍රී ලංකාව වගේ රටවල්වල අපිට හඳුනා ගන්න පුළුවන් රාජ්‍ය මූලිකත්වයෙන් ක්‍රියාත්මක වන මහජන සුබසාධනය. එතකොට ලොව පුරා බහුතර රාජ්‍යයන් ප්‍රමාණයක් සුබසාධක රාජ්‍ය කියන සංකල්පයට ගරු කරනවා. එබැවින් එක රාජ්‍යයක් බදු ඒකරාශී කිරීම සහ නීති ආරක්ෂා කිරීම මත පමණක් සිය භූමිකාව ඉටු කරන්නේ නැහැ. මේකෙදි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ඔස්සේම අවශ්‍ය ප්‍රතිපත්ති සමෝධානය කිරීමක් අවශ්‍ය වෙනවා. ප්‍රජාතාන්ත්‍රීය දේශපාලන රාමුව තුළ පුරවැසියන් සතු කායික මානසික වගේම සමාජීය සහජීවනයේද සුරැකීම තමයි සුබසාධක රාජ්‍යයන්ගේ මූලිකම අරමුණ වෙන්නේ. ඒකෙදි රෝහල් යටිතල පහසුකම් සනීපාරක්ෂක සේවාව ආදී සේවාවන් පුළුල් ලෙස වර්ධනය කිරීමත් ඒවා සම්පත් පිළිබඳව පවතින සූරාකෑමට සහ බහිෂ්කරණයට එරෙහිව මානව හිමිකම් ස්ථාපනය කිරීමත් තමයි සුබසාධක රාජ්‍යයන්ගේ අරමුණ වෙන්නේ. නමුත් ශ්‍රී ලංකාව කියලා කියන්නේ සංවර්ධනය වෙමින් පවතින රාජ්‍යයන් අතර සුවිශේෂී වශයෙන්ම සුබසාධක සේවාවන් සපයන රාජ්‍යයක්. එහිදී ශ්‍රී ලංකාව තුළ පුරවැසියන්ගේ මූලික අයිතිවාසිකම් ආරක්ෂා කරමින් සමාජ හා ආර්ථික සංවර්ධන ඉලක්ක සපුරා ගන්න උත්සාහ කරන ආකාරයක් හඳුනා ගන්න පුළුවන්. නිදහස් අධ්‍යාපනය, නිදහස් සෞඛ්‍ය වගේ සමාජ සුබසාධන සේවා ශ්‍රී ලංකාව තුළ ක්‍රියාත්මක වෙනවා. ඉතින් ඒකෙදි ශ්‍රී ලංකාවේ පවතින සුබසාධක සේවාවන් මෙම COVID-19 අර්බුදය හමුවේ බලපෑමට ලක් වුණ ආකාරය තමයි මගේ පර්යේෂණයේ ඇසුරින් අධ්‍යයනය කරන්නේ. හරි. එහිදී මගේ පර්යේෂණ ගැටලුව වශයෙන් උපයුක්ත කරගත්තේ ග්‍රාමීය අඩු ආදායම්ලාභී ප්‍රජාවගේ දෛනික අවශ්‍යතා සපුරා ගැනීම සඳහා රජය මගින් සපයන සුබසාධක සේවාවන් ප්‍රමාණවත් වන්නේද කියන පර්යේෂණ ගැටලුව. එහිදී මගේ පර්යේෂණ අරමුණ උනේ COVID-19 ව්‍යාප්තිය හමුවේ ශ්‍රී ලංකාවේ සුබසාධක සේවාවන් සැපයීම කෙරෙහි කුමනාකාර බලපෑමක් සිදු කර තිබේද යන්න හඳුනා ගැනීම. මෙහිදී මම පර්යේෂණ ක්‍රමවේදයේ වශයෙන් යොදාගත්තේ ප්‍රාථමික දත්ත සහ ද්විතීයික දත්ත ඇසුරින් සිදු කරපු පර්යේෂණයක්. එහිදී මම ප්‍රාථමික දත්ත රැස් කරගත්තේ අනුරාධපුර දිස්ත්‍රික්කයේ එක්තරා ග්‍රාම සේවා වසමක පවුල් කිහිපයක් ඇසුරින්. මෙහිදී මම භාවිතා කරේ අරමුණු සහගත නියැදිකරණය. එහිදී පවුල් 10ක දත්ත ඇසුරින් තමයි මගේ පර්යේෂණය ක්‍රියාත්මක කළේ. මෙහිදී මම පවුල් 10 තෝරගත්තේ අවම ආදායම රුපියල් 6000 බවට පත්වීම කියන නිර්ණායකයේ යටතේ සමාජ සේවා දෙපාර්තමේන්තුව යටතේ ආධාර ලබන පවුල් 10ක් තමයි මම අරමුණු සහගත නියැදිකරණයේ යටතේ තෝරගත්තේ. මේකෙදි මම තෝරාගත්ත ගම්මානයේ සමාජ සේවා දෙපාර්තමේන්තුවේ ආධාර ලබන පවුල් 20ක් සිටියා. අඩු ආදායම් එහෙමත් නැත්නම් 6000ට වඩා අඩු ආදායමක් ලබන පවුල් 20ක් සිටියා. එම 20 අතරින් අරමුණු සහගත නියැදිකරණයේ යටතේ මම පවුල් 10ක් තෝරගෙන තමයි මම පර්යේෂණය ක්‍රියාත්මක කළේ. එහිදී මගේ ද්විතීයික දත්ත මූලාශ්‍ර වශයෙන් ශාස්ත්‍රීය ග්‍රන්ථ, ලිපි, පරිවර්තන, පළ කළ සහ පළ නොකරන ලද ශාස්ත්‍රීය නිබන්ධ උපයෝගී කරගත්තා. මේකෙදි මගේ පර්යේෂණ සොයා ගැනීම පිළිබඳව ඉදිරිපත් කළොත් රජය මගින් සපයන සුබසාධක සේවාව ප්‍රමාණවත් නොවන බවටත් තව තවත් ආධාර ලබා දිය යුතු බවටත් මතවාදයක් ජනතාව තුළ පවතින බව හඳුනා ගන්න පුළුවන් වුණා. මේකෙදි පර්යේෂණය සිදු කිරීමේදී මට හඳුනා ගන්න පුළුවන් වුණ දෙයක් තමයි COVID-19 ව්‍යාප්තිය හමුවේ මෙම අඩු ආදායම්ලාභී ප්‍රජාවට ඔවුන්ට මාසිකව ලැබෙන ආධාර ප්‍රමාණයට අමතරව තවත් ආධාර රාශියක් COVID-19 ව්‍යාප්තිය නිසා හිමි වුණා. නමුත් අදාළ පර්යේෂණ ශාස්ත්‍රය ඇසුරින් කරපු දත්ත රැස් කිරීමේදී ජනතාවගේ අදහස උනේ ඔවුන්ට හිමිවන ආධාර ප්‍රමාණය ඉතාමත් සීමිත බව. ඒ වගේම මෙම COVID-19 ව්‍යාප්තිය නිසා ඔවුන්ට තව තවත් ආධාර අවශ්‍ය බව තමයි මගේ පර්යේෂණ නියැදියේ සම්පූර්ණ සමස්ත අදහස උනේ. එතකොට මට හඳුනා ගන්න පුළුවන් වුණු කරුණක් තමයි මෙම වසංගත ව්‍යාප්තිය හමුවේ ග්‍රාමීය අඩු ආදායම්ලාභී ප්‍රජාවට ඔවුන්ගේ දෛනික අවශ්‍යතා සපුරා ගැනීමට පෙරටත් වඩා රාජ්‍ය සුබසාධනයට නතු වෙලා තියෙනවා කියන එක. ඒ කියන්නේ තමන්ගේ දෛනික අවශ්‍යතා සියල්ලම රාජ්‍ය සුබසාධනය මතම
දමා තමන්ගේ අවශ්‍යතා තෘප්ත කර ගැනීමට උත්සාහ කරන ආකාරයක් මට මගේ පර්යේෂණ නියැදිය ඇසුරින් හඳුනා ගන්න පුළුවන් වුණා. එහිදී මේ හේතුව නිසාම විවිධ ගැටලුකාරී තත්ත්වයන් ඉස්මතු වෙලා තියෙන ආකාරයත් හඳුනා ගන්න පුළුවන්. මේකට හොඳම උදාහරණයක් තමයි මෙම අදාළ ජනතාව තමන්ගේ අදාළ දීමනා ලබා ගැනීමේදී තැපැල් කාර්යාලය සහ ප්‍රාදේශීය ලේකම් කාර්යාලය ඉලක්ක කරගෙන දෛනිකව පැමිණීමත් තමන්ට කිසිම ආධාරයක් නැද්ද කියන එක අදාළ සමාජ සේවා නිලධාරීන් වෙත බලපෑම් සිදු කරන මට්ටමකටම පත් වෙලා තියෙන එක මට හඳුනා ගන්න පුළුවන් වුණා මගේ පර්යේෂණය තුළ. එහිදී මට පෙන්වා දෙන්න පුළුවන් ප්‍රබලම කරුණක් තමයි මෙම වසංගත ව්‍යාප්තිය හමුවේ ග්‍රාමීය අඩු ආදායම්ලාභී ප්‍රජාව තමන්ගේ දෛනික අවශ්‍යතා සපුරා ගැනීමේදී පෙරටත් වඩා රාජ්‍ය සුබසාධනය මත යැපීමට උත්සාහ කරනවා කියන එක. ඉතින් මගේ පර්යේෂණයේ සමාලෝචනය මම මේ විදිහට ඉදිරිපත් කරන්නම්. COVID-19 ව්‍යාප්තිය හමුවේ ග්‍රාමීය අඩු ආදායම්ලාභී ප්‍රජාව තම ආදායම් මට්ටම් මත හඳුනා ගන්නා දරිද්‍රතා ආකල්පයන් අභ්‍යන්තරීකරණය කර ගැනීම හරහා සුබසාධක සේවාවන් වෙනුවෙන් ඔවුන්ගේ යැපුම් මානසිකත්වය තවදුරටත් වර්ධනය වෙලා තියෙනවා. ඒ කියන්නේ තමන්ට ලැබෙන ආධාර ප්‍රමාණය මත මට මෙන්න මේ සුබසාධක සේවාවන් ලැබිය යුතුයි. අර අනිත් ගෙදර මිනිස්සයාට මෙහෙම දෙයක් ලැබෙනවා නම් මටත් මේ දේ ලැබිය යුතුයි කියන දේ මෙම අඩු ආදායම්ලාභී ප්‍රජාව තුළ ප්‍රබලව වර්ධනය වෙලා තියෙන ආකාරයක් මට හඳුනා ගන්න පුළුවන් වුණා. ඒ වගේම තමන්ගේ දරිද්‍රතාවය එහෙමත් නැත්නම් 6000ට වඩා අඩු ආදායම් ලැබීම මත ඔවුන්ට ලැබෙන ආධාරයන් පිළිබඳව ඔවුන් ඉතාමත් නොසතුටට පත් වෙලා තියෙනවා. ඒ කියන්නේ අපිට 6000ට වඩා අඩුවෙන් ආදායම තිබෙන නිසා අපිට මීට වඩා ප්‍රමාණයක් ලැබිය යුතු බවට ඔවුන් තුළ මතවාදයක් පවතිනවා. එහිදී තමන් තුළ පවතින මූලික අවශ්‍යතාවයන් තෘප්ත කර ගැනීම සඳහා පවා රජය මත තමන්ගේ බලපෑම යොදන්න. එහෙමත් නැත්නම් මේවත් අපිට මෙම කොවිඩ් ව්‍යාප්තිය හන්දා අපිට රජය මගින් ලබා දිය යුතුයි කියන මතය තමයි මෙම මගේ පර්යේෂණ නියැදියේ සමාජිකයන්ගේ මතය වුණේ. එතකොට ඔවුන්ගේ සමස්ත අදහස තුළ තියෙන්නේ එයාලා තමන්ගේ දරිද්‍රතා ආකල්පයන් බොහෝ දුරට අභ්‍යන්තරීකරණය කරගෙන තියෙනවා මෙම කොවිඩ් ව්‍යාප්තිය හමුවේ. මොකද ලබා දුන් ආධාර ලබා දීමේදී අවධානයට ගත්ත කරුණක් තමයි මෙම අඩු ආදායම්ලාභී කියන මට්ටම. එතකොට ඔවුන්ට ලැබෙන ආධාර මතම ඔවුන් බොහෝ දුරට උත්සාහ කරනවා තව තවත් ආධාර තමන් වෙත ලබා ගන්න තමන්ට ආර්ථික වශයෙන් පවතින නොහැකියාව සමාජයට පෙන්වන්න. එතකොට තමන්ට දෛනිකව කළ හැකි ඇතැම් කාර්යයන් පවා සිදු නොකර ආධාර ලබා ගැනීම වෙනුවෙන්ම ප්‍රාදේශීය ලේකම් කාර්යාලය අසලට පැමිණෙන ආකාරයක් හඳුනා ගන්න පුළුවන් මෙම අඩු ආදායම්ලාභී ප්‍රජාව. ඒ වගේම මට අවසාන වශයෙන් මගේ නිගමනය ඉදිරිපත් කළොත් තමන්ගේ යැපුම් මානසිකත්වය අභ්‍යන්තරීකරණය කර ගැනීම හරහාම නිරපේක්ෂ දරිද්‍රතා මට්ටම ඉක්මවා ගිය සාපේක්ෂ දරිද්‍රතාවයෙන් පීඩා විඳින අඩු ආදායම්ලාභී ග්‍රාමීය ප්‍රජාවක් COVID-19 වසංගත තත්ත්වය හමුවේ නිර්මාණය වෙලා තියෙනවා කියලා පෙන්වා දෙන්න පුළුවන්. ඒ කියන්නේ තමන්ගේ තියෙන නිරපේක්ෂ දරිද්‍රතාව. එහෙමත් නැත්නම් තමන්ගේ මৌলিক අවශ්‍යතා තෘප්ත කර ගැනීම නෙමෙයි. ඊටත් එහා ගිය තව තවත් ලැබීම් ලබා ගැනීමේ අවශ්‍යතාවය එහෙමත් නැත්නම් සාපේක්ෂ දරිද්‍රතාවයෙන් පීඩා විඳින අඩු ආදායම්ලාභී ග්‍රාමීය ප්‍රජාවක් මෙම වසංගත තත්ත්වය හමුවේ නිර්මාණය වෙලා තියෙනවා කියලා අවසාන වශයෙන් නිගමනය කරන්න පුළුවන්. ඉතින් මගේ පර්යේෂණ ඉදිරිපත් කිරීම අවසానයි. ඔබ සියලු දෙනාට බෙහෙවින්ම ස්තුතියි. මේ දැක්වෙන්නේ මගේ ආශ්‍රිත ග්‍රන්ථ නාමාවලිය. මම මගේ පර්යේෂණය සිදු කිරීමේදී භාවිතා කළ ග්‍රන්ථ අතරින් කිහිපයක්. ඉතින් මගේ පර්යේෂණ පත්‍රිකාවේ ඉදිරිපත් කිරීමට සවන් දුන් ඔබ සියලු දෙනාට නැවත වාරයක් බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. බොහොම ස්තුතියි ඔබගේ පර්යේෂණ පත්‍රිකාව ඉදිරිපත් කිරීම සම්බන්ධයෙන් CKH පවිත්‍රාට දැන් අපි විශේෂයෙන්ම සිංහල භාෂාවෙන් පර්යේෂණ පත්‍රිකා තුනකුත් ඒ වගේම ඉංග්‍රීසි භාෂාවෙන් පර්යේෂණ පත්‍රිකාවකුත් ඉදිරිපත් කරලා තියෙනවා. මම කැමතියි අපි මුලින්ම to discuss bit about the English paper presented by Professor
Mr. Aravind from India. Then we can go for the other three Sinhala papers later on. Professor Aravind basically talk about how government basically establish mechanism under the act passed in in 2005. It was operated from 2006 in the rural areas of India, and now I think under the this was basically bit of a tryout of you see e-governance mode. Now it is another kind of governmentality what Foucault was talking about, and how those mechanisms basically in a way failure in addressing basically poverty alleviation, alleviation of poverty in rural India, particularly in Tamil Nadu. He was actually trying to basically look at three concepts, governance, particularly transparency, accessibility, and accountability along this particular, poverty alleviation program. Then in a way, these programs get into more and more technologized, I would say, technologization of the particular programs. Then, of course, people were really, get confused, and basically they were really not familiar with this new technological the governmental technologies introduced in this, particularly very poor people, tribal and scheduled caste people groups in Indian society. There, of course, he was talking about a bit of a, how, this particular exercise or a mechanism basically introduced to incorporate or include people into the larger system and provide them, guarantee them 100 days of work, and then of course that work brings them a kind of financial benefits, but people get confused because they don't know how to really how this system operate, and whether they were paid or not paid, and all kind of a very interesting issue actually he has basically raised in this particular paper, interesting paper. Yeah, but so my basically how this digitalization actually I just want to ask from Professor Aravind, is there any awareness program of running parallel to when they were really getting into this particular digitalized world, which is very unfamiliar, very, you see, basically not familiar with them, and technologizing, poverty alleviation programs in rural India, their ability to basically rural mass to ability to familiarize and make use of IT technology, online technology, basically not that as you said, is not feasible. It's not really acceptable as far as those poor people concerned. So are there any attempt to, I don't know, any attempt to sort of give them some sort of expand in this transparency
Yes, sir. suggest to overcome Thank you for the this question. issue? Actually, there has been other attempts in other states in this regard because, specifically speaking, this technology it does not come on its own. It brings its own system. There has been many theorists who say that technology is just a door. Later, it leads up to many doors all along the way. So the real problem lies in what type of technology we bring in. Because as far as the poor man is concerned, he only bothers whether he gets his payment done. He does his work, he gets his payment done. As far as that problem is never uh, made any sort of problem, the worker does not even need to know why the technology exists in the first place. The whole sort of technology that has been put in place currently has multiplied the difficulty for him. That is the whole point of it. But however, there has been other types of mechanisms in which they are somehow trying to give an transparent mechanism in which whether the worker gets the information of whether he gets paid. Now, to put it in more simpler words, the worker works, he gets his wages. There should be no delay in it. But here, the delay happens because of the technology. There should be a mechanism in which the worker counter verifies whether his payment is done to the account. That is the only thing that the worker really needs. Here, we are not speaking about a technology that is neither good nor bad. It creates a situation, it creates an environment in which only the technical people are able to navigate this whole system. That is the very problem of the technology that has been coming with e-governance at large. And additionally, at the back end of this, they say that they create some mechanism called transparency, but there's a huge gap. There's the website produces information in a way that is not even comprehensible to a lot of academicians. It is highly detailed analysis. But what the worker necessarily needs is just whether he will get his payment tomorrow. He has worked yesterday, he needs his payment tomorrow. So if it is simplified to the benefit of the worker, so here is where the whole process of targeting comes in. Now, the audience centric the technology should be, beneficiary centric the technology should be, rather than looking at the large at what the public needs, what the beneficiary needs. And as sir, you were mentioning about the docile bodies, yes, of course, it is turning them into docile bodies. They run to every corner to just get their wages. Priorly, this whole employment guarantee scheme, in specific to Tamil Nadu, when it was implemented in a way that the cash is directly given to the hands of the worker. When that was the case, the worker could directly raise a query when he has his wages not sanctioned to him. But here, where will he raise the query when the wages are delayed? Because as far as the entire technical team is concerned, they will say, I have generated your fund transfer. Go to the bank. He has to walk to the bank, check in the bank. There is no way in which he can know the payment has been credited to his bank. So he has to go to the bank, verify it. If it is not there, again, he should walk after 1 month again. So what is this entire technology that is really intended to help the beneficiary, but entirely it has made that entire process, it has thrown out. Due to this reason, lot of workers have stopped working in the scheme. And also technically, there has been many issues that even as social scientists would find it difficult to understand. They say there is an inactive worker. There is a mapper in which the bank account gets changed over time because it is only linked to something called Aadhaar number. Whatever account is linked to the Aadhaar number, whatever account gets updated in the next session, the money will go to that account. The worker has no idea which account even the money will go to. For him,
He works, he gets his wages. That is why If the technology is that is why I want to ask you how actually the bureaucracy and the corruption play a role there. You know, once you introduce actually existing bureaucratic structure of rural India or whole India in a way, now because now maybe the central authorities wanted to, maybe funding agencies want to really curb these corruptions and the bureaucratic red tape and so on by introducing by bringing technological solutions to that. Now it seems to me fire back because of the people cannot understand it, but because of the bureaucratic structure which actually operating doesn't support such a system. You see, I don't know, I just speculate here. Yes, sir. Actually, it's a part to do with how the government functions as well. I won't deny the fact that the government works in a certain function, very well aware of its consequences. But of course, speaking it from an academic point of view, whole of this translates into an entire new mechanism, a new form of approach to people. Way in which the government gets minimal on its actions and larger part lies the governance. In this whole mechanism of governance, the citizen is lost. The citizen absolutely is lost. He does not know where to approach when there is a problem. Previously, there had been very strict mechanisms when things were more offline. But when this whole e-governance or digital governance that we call, it brings with it a lot of space in which the background player is entirely opaque. He never comes to the light. But the sufferer remains to be the ordinary man. Are there any resistance? Largely, there has been policy groups trying to recommend alternate solutions for all of these problems. But so far, nothing has gone into the scheme. Thank you. Any other questions to Professor Aravind? Audience. All right, thank you so much, Okay, thank you, Professor sir. Aravind, for your participation and providing very interesting insight of rural Tamil Nadu, people life, how they are struggle with the technology and so on. Thank you. Yeah. Then අපි තියෙනවා අපේ සිංහල භාෂාවෙන් ඉදිරිපත් කරපු පේනත් කරා රාජ්‍ය සහ පුරවැසියා අතර අන්තර්ක්‍රියාකාරීත්වය පිළිබඳ ග්‍රාමීය පරිපාලනයේ බලපෑම් පිළිබඳ ඇගයීමක් කියලා. ඉතාමත් මම හිතන්නේ ග්‍රාමීය පරිපාලනය, ඒ කියන්නේ සාර්ව මට්ටමේ සිට සුද්‍ර මට්ටම දක්වා යනකොට ග්‍රාමීය පරිපාලනයේ තියෙන මූලික ප්‍රතිවිරෝධතාවයන් පිළිබඳ සාකච්ඡාවට භාජනය කරා. ඒක ඉතාමත් වැදගත්. විශේෂයෙන්ම අපි දන්න ග්‍රාම නිලධාරි මට්ටමේ ප්‍රධාන නිලධාරීන් 5 දෙනෙක් ලංකාවේ සෑම ග්‍රාම නිලධාරි කොට්ටාසයකම වගේ වැඩ කරනවා. ඊට අමතරව ප්‍රාදේශීය ලේකම් කොට්ටාස මට්ටමේ තවත් නිලධාරීන් 38 දෙනෙක් ඉන්නවා. ඒගොල්ලන්ට සම්බන්ධ වෙච්ච විවිධ කමිටු අනු කමිටු බහුවිධ කමිටු ගණනාවක්ම මේ ග්‍රාමීය තලයේ මූලික වශයෙන් සම්බන්ධ වෙලා තියෙනවා. එතකොට රාජ්‍ය සහ පුරවැසියා අතර තියෙන භූමිකාව ග්‍රාමීය පරිපාලන ව්‍යුහය තුළ කොහොමද සකස් වෙලා තියෙන්නේ, එය කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියන කාරණාව පිළිබඳව ඉතාමත් හොඳ පරීක්ෂණයක් කළ ඉදිරිපත් කිරීම කරා. විශේෂයෙන්ම පෙන්වුවා විශේෂයෙන්ම නිලධාරීන් සහ ග්‍රාමීය ජනතාව අතර තියෙන සම්බන්ධතාවල අඩුකමක් සහ නෛතිකව මේ නිලධාරීන් ඉන්නවද කියලා දන්නේ නැහැ කියන කාරණාව, ඒ වගේ ඒවා පිළිබඳ තියෙන අනාබෝධය, විශේෂයෙන්ම ප්‍රධාන නිලධාරීන් ඔවුන්ට ඉමීඩියට්ලි සම්බන්ධ වෙන නිලධාරීන් අමතරව වෙනත් නිලධාරීන් ඉන්නවද කියලා ඒගොල්ලන්ට එච්චර
අවබෝධයක් නැහැ කියන කාරණාව මතු කරා. මම හිතන්නේ ඒක ඒ ගැන තව අපිට සාකච්ඡා කරන්න පුළුවන්. ඊට පස්සේ COVID-19 අර්බුදය හමුවේ ඊට කලින් පරීක්ෂණ පත්‍රිකාවක් ඉදිරිපත් කරා HASU ගීතාංජලි දියාරුවන පක්ෂ දේශපාලන හමුවේ අභියෝගයක් වන පුද්ගල දේශපාලනය කියලා ඒකත් වැදගත් නිරීක්ෂණයක් විශේෂයෙන්ම ලංකාවේ ග්‍රාමීය දේශපාලනය සම්බන්ධව ඉදිරිපත් කරපු විශේෂයෙන්ම කොහොමද පුද්ගල දේශපාලනය නඩත්තු කිරීම ග්‍රාමීය මට්ටමේ ඉහළ අගයක් ගන්නවා කියන කාරණාව විශේෂයෙන්ම අපි කියන අනුග්‍රහයක සේවාදායක සම්බන්ධතාවය දේශපාලනය තුළ තියෙන සුවිශේෂ ලක්ෂණයක්. ඉතින් ඒක වඩාත් හොඳින් ක්‍රියාත්මක තවදුරටත් ක්‍රියාත්මක වෙනවා කියන කාරණා මේ පිළිබඳ ඇක්චර පර්යේෂණ ගොඩක් කරලා තියෙනවා. විශේෂයෙන්ම 1950 ගණන් වල ඉඳලාම මේ ග්‍රාමීය අනුග්‍රහ සේවාදායක සම්බන්ධතාවය අපේ දේශපාලනයේ තියෙන ගැන පර්යේෂණ කරලා තියෙනවා. හැබැයි වර්තමාන තත්ත්වයන් පිළිබඳ ඒවා ගැන අධ්‍යයනය කරන එකයි මම සමහර අහලා තියෙන මාගට් රොබින්සන් මානව විද්‍යාඥවරියක් එතුමිය මේ කොත්මලේ ප්‍රතිනිම්නයේ ප්‍රධාන ගම්මානයක් වන මොරපිටිය ප්‍රදේශයේ ගිහිල්ලා අධ්‍යයනය කළා තියෙනවා. ඒ කියන්නේ ඉතාමත් හොඳින් පක්ෂ දේශපාලනයත් ඒ වගේම අනුග්‍රහ සේවාදායක සම්බන්ධතාවයත් යන වැඩ කළා තියෙනවා. ඒ වගේ ගොඩක් වැඩ මුල් කාලේ කළා තියෙනවා. නමුත් මෑත කාලේ සම්බන්ධව අපි දැනුවත් කිරීම පිළිබඳ ගීතාංජලියට ස්ථිතිවන්ත වෙන්න ඕන. විශේෂයෙන්ම මේ රාජ්‍ය සහ පුද්ගලයා පුරවැසිය අතර තියෙන සම්බන්ධතාවයේ විශේෂයෙන්ම ඒක කොහොමද ක්‍රියාත්මක වෙන්නේ? ඒ ක්‍රියාත්මක වෙද්දී පුද්ගලයා කොහොමද පුද්ගල බද්ධ දේශපාලනය වැඩිපුර වඩාත් හොඳින් නඩත්තු කිරීම ග්‍රාමීය දේශපාලනය තුළ කැපිපෙන සංසිද්ධිය බවය මූලික වශයෙන් සාකච්ඡා කරා. ඊට අවසාන මේ සාකච්ඡාව මතු කරේ පවිත්‍රා විශේෂයෙන්ම COVID-19 අර්බුදය හමුවේ කොහොමද ග්‍රාමීය අඩුවාදාම්ලාභී ප්‍රජාවන්ගේ සුබසාධන සේවාවන් සැපීමේදී මුහුණ දෙන ගැටලු ඇය පෙන්වුවා ලංකාවේ විශේෂයෙන් නිරපේක්ෂ දරිද්‍රතාවයට වඩා තියෙන සාපේක්ෂ දරිද්‍රතාවයක් කියන එක ඉහළ කොස් තියෙනවා කියලා මේ COVID-19 ව්‍යාප්තිය හමුවේ මූලික වශයෙන් මිනිස්සු තුළ ලබා දෙන සුබසාධන සේවාවන් මූලික වශයෙන් සැලකිල්ලට භාජනය කිරීමේදී විශේෂයෙන්ම මාසික ආදායම රුපියල් 6,000ට අඩු ආදායම්ලාභී පවුල් 10ක් තෝරගෙන මම හිතන්නේ COVID-19 කාලේදී මේ පරීක්ෂණය කරන්න ඇති. විශේෂයෙන්ම මේ අපිට යම් අදහසක් මතු කරා මේ යම් කිසි යපුම් මානසිකත්වයක් විශේෂයෙන්ම මේ අභ්‍යන්තරීකරණය කිරීමේ තත්ත්වයක් ඇතිමින් තියෙනවා කියලා මම පවිත්‍රයෙන් අහන්න කැමතියි. හැබැයි ඔබ දිගටම පාවිච්චි කරා මේ අභ්‍යන්තරීකරණය කියන වචනය, internalization කියන වචනය. ඒක ඔබ මොන අර්ථයෙන්ද යොදාගත්තේ කියන එක ගැන මම ටිකක් දැනගන්න කැමතියි. මොකද ඔබ සංකල්ප නිර්වචනය කරද්දී ඒ කියන තරම් ආදානය යොමු කර බව මට පෙවුන්නේ නැහැ. ඔබ කිව්වේ ඇත්තටම යපු මානසිකත්වය අභ්‍යන්තරීකරණය කර ගැනීමක් වෙන්න කියලා. ඒක සමාජ විද්‍යාත්මකව අපි ටිකක් තව පුළුල්ව විග්‍රහ කරගත යුතු සංකල්පයක්. මම හිතන්නේ ඒ කාරණා ටික තමයි මම හිතන්නේ මේ පරීක්ෂණ පත්‍රිකා 3 සිංහල භාෂාවෙන් ඉදිරිපත් කරපු සාකච්ඡා කරේ. මම හිතනවා මම යම් සංක්ෂිප්තයක් ඒ සම්බන්ධව ඉදිරිපත් කරයි කියලා. එතකොට ඒක සම්බන්ධව යම් කිසි ප්‍රශ්න එහෙම නැත්නම් ඒකට යම් මැදිහත් වීමක් කරන්න කැමති අය ඉන්නවා නම් ඔබගේ අත උස්සලා ඊට සම්බන්ධ වෙන්න පුළුවන්. එහෙම අදහසක් නැත්නම් අපි එනම් මේ සෙෂන් එක තියමු. මේ කැමැතිද මෙයා කවුද හිරුනි මම අහපු ප්‍රශ්න උත්තර දෙන්න. ඔව් සර්, මම ඒකෙදි අභ්‍යන්තරීකරණය කරනවා කියලා අදහස් කළේ මගේ පරිවේෂණ නියැදිය ඇසුරින් තත්ත්ව රැස් කිරීමේදී
මට දැක ගන්න පුළුවන් වුණ සාධකයක් තමයි ඔවුන් හැමතිස්සෙම තමන්ගේ ආදායම් මට්ටම අඩුයි කියන එක තමන්ගේ එදිනදා ජීවිතයට අපි මේ 6000ට වඩා අඩු ආදායම් ලබන පුද්ගලයින් ඒක නිසා අපිට මේ ආධාර ලැබිය යුතුයි කියන එක ඔවුන්ගේ ජීවිතේ ඒ කියන්නේ ඔවුන්ගේ ජීවිතය තුළටම කාවද්දාගෙන තියෙනවා කියලා හඳුනා ගන්න පුළුවන් වුණාට ඒ කියන්නේ හැමතිස්සෙම ඔවුන් කුමන දෙයක් සම්බන්ධයෙන් කතා කළත් ඔවුන්ගේ ප්‍රධානම අදහස වශයෙන් දක්වන්නේ අපේ ආදායම 6000ට වඩා අඩුයි. ඒක නිසා අපිට ආධාර ලැබෙන්න ඕන කියන මට්ටමේ ඉන්නේ. මේ ඇතැම් පුද්ගලයන් තුළ දැක ගන්න පුළුවන් වුණත් ඔවුන්ගේ ආදායම් මට්ටම 6000ට වඩා අඩුයි කියලා ග්‍රාම නිලධාරී නිර්දේශය තිබුණත් ඔවුන්ගේ දරුවන්ගේ රැකියා කටයුතු ආශ්‍රිතව දරුවන්ට වැඩි ආදායමක් ලැබෙනවා. නමුත් ඔවුන් ඒත් කියන්නේ අපි දෙන්න තනියම ජීවත් වෙන්නේ අපිට ආදායමක් නැහැ. දරුවෝ අපිව බලන්නේ නැහැ කියන සාධකය නිසා ඔවුන් හැමතිස්සෙම මතු කරනවා අපිට 6000ට වඩා අඩුයි අපිට ආධාර ලැබෙන්න ඕන කියන එක. මම අභ්‍යන්තරීකරණය කරගන්නවා කියන එකෙන් අදහස් කළේ ඒ දේශ. ඒ කියන්නේ එයාලා හැමතිස්සෙම අපිට ලැබිය යුතුයි කියන දේ පවසනවා ඔවුන්ගේ ආදායම් මට්ටම මත. පැහැදිලි. බොහොම ස්තුතියි ආදී ඔබ සියලු දෙනාටම මේ එමනම් සුපේක්ෂලා අපි මේ සෙෂන් එක අවසන් කරමු. පෙරවින් ස්තුතිවන්ත වෙනවා දවසේදී පරීක්ෂණ සැසිය මෙහෙවීම පිළිබඳව මහාචාර්ය ප්‍රේමකුමාර සිල්ලා මැතිතුමාණන්ට ඒ වගේම අද දවසේදී පරීක්ෂණ වාර්තාවන් ඉදිරිපත් කළ සියලුම පරීක්ෂකවරයන්ට සහ පරීක්ෂකවරයාට ස්තුතිවන්ත වෙනවා. අපි විශ්වාස කරනවා ඉතාමත් සාර්ථක අන්දමින් අද දවසේ මේ පරීක්ෂණ සැසිය අවසන් කළ බවට. එහෙමනම් දෙවියන් ස්තුතියි ඔබ හැම කෙනෙක්ටම අද දවසේ සම්බන්ධ වීම වෙනුවෙන්.